ඉගැන්වීමේ සාමාන්‍ය ක්‍රම. එතකොට මේ 506 දී අපිට මේක බෙදෙනවා ප්‍රධාන කොටස් තුනකට. එකක් තමයි ඉගැන්වීමේ සාමාන්‍ය ක්‍රම. ඊළඟට එතනින් පස්සේ ස්පෙෂලායිස් ඒරියාස් දෙකක් කියනවා. දැන් මම එතනදි කරන්නේ විද්‍යාව පැත්තේ හින්දා මම සාමෝදානිත විද්‍යාවයි ජෛව විද්‍යාවයි. එතකොට ඉගැන්වීමේ සාමාන්‍ය ක්‍රමය යටතේ ප්‍රශ්න 4ක් විභාගෙට එනවා. සාමාන්‍ය ක්‍රම ජෙනරල් ජෙම් එක යටතේ ප්‍රශ්න 4ක් එනවා. එකෙන් දෙකක් ලියන්න ඕනේ. විශේෂ ක්ෂේත්‍ර දෙකෙන් ප්‍රශ්න 3 ගාන එනවා, දෙකක් ලියන්න ඕනේ. එතකොට තේරම හැබැයි මේ පේපර් එකට පැය 3ක් ඇතුළත ප්‍රශ්න 6කට උත්තර ලියන්න වෙනවා. ඒක තමයි මේ පේපර් එකේ ස්වභාවය. මේක තියෙන්නේ 9යි 12 වෙනිදා. දෙවෙනි දවසේ තියෙන්නේ. right. එතකොට මේකෙදි 506 තමයි 506 1 506 2 කියලා කොටස් දෙකකට කැඩෙනවා. ඕක නම කොට මේ යටතේ ඒක අපරාධ කාදද වෙන්නේ ඔක්කොලට හරි දීලා ඉන්න ඔව් නේ හිටින්නේ හරි මේක යටතේ ඉගෙනුම් ඉගැන්වීම සඳහා මේ ඉගෙනුම් ඉගැන්වීම සහ ඉගෙනුම් ඉගැන්වීම ක්‍රියාවලිය හඳුන්වලා දීලා තියෙනවා ඉස්සරලාම. ඊට පස්සේ මේකට යොදා ගන්න ක්‍රමවේද ක්‍රමශිල්ප ගැන කතා කරලා තියෙනවා. ඒකෙදි අර සුදුසුකම් අනුව අවශ්‍යතාවය අනුව ඉගෙනුම් ඉගැන්වීම් ක්‍රියාවලියකට හොඳ ක්‍රම මොනවද ඒවා භාවිතා කරන්නේ කොහොමද කියලා පුළුල්ව කතා කරලා තියෙනවා. ඊට පස්සේ මේ ඉගෙනුම් ආධාරක ද්‍රව්‍ය හඳුනා ගැනීම සම්බන්ධව ඒවා ඵලදායීව භාවිතා කිරීම සම්බන්ධව ටිකක් කතා කරලා තියෙනවා. එතකොට මේ ඉගෙනුම් අවස්ථා සැලසුම් කරණය පිළිබඳව අවසානයේ කතා කරලා තියෙනවා. ඔන්න ඔය ටික තමයි මම දන්න විදිහට මේකෙදි කරලා තියෙන්නේ. එතකොට ටීචර්ස්ලා මේක සුමුදු මැඩම්ගෙන් ආරම්භ වෙලා ඊට පස්සේ ජූඩ් සර් ඊට පස්සේ එහෙම මේ අපේ ලෙක්චර්ස්ලා මාරු වෙවි මේක කරලා තියෙනවා. එක එක්කෙනා එක එක කොටස් දුලනි මැඩම් එතකොට එක එක කොටස් එහෙම මාරු කරගෙන කරලා තියෙනවා. එතකොට මීට අමතරව මොනවා හරි තව කරලා තියෙනවද? සිලබස් එක චුට්ටක් අපි ආපහු පෙරලලා බලමු. මේකෙදි සිලබස් එක ගැන චුට්ටක් කතා කරලා ඉමු. මොනවද අඩුපාඩු තිබුණොත් නැත්නම් හදාගන්න බෑනේ. සුමුදු මැඩම් කතා කරලා තියෙනවා ජින් පියාජේට අනුව ඉගෙනුමක් සඳහා ඉගෙනුම් අධ්‍යක්ීම් තීරණය වෙන්නේ පුද්ගලයාගේ වයස අනුව කියලා. අර පියාජේගේ ඉන්ද්‍රිය චාලක අවධිය, පූර්ව ක්‍රියාකාරී අවධිය, සංයුක්ත ක්‍රියාකාරී, වියුක්ත ක්‍රියාකාරී අවධිය ගැන චුට්ටක් කතා කරලා තියෙනවා. ඊට පස්සේ ජොරම්ස් බ්‍රූනර් ජේස් බ්‍රූනර්ගේ මේ ජින් පියාජේගේ එකට පටහැනිව ඉගෙනුමකට අදාළ ඉගෙනුම් අධ්‍යක්ීම් තීරණය වෙන්නේ පුද්ගලයාගේ අධ්‍යක්ීම් සම්බන්ධ පසුවන මේ පුද්ගලයාගේ ඒ කියපු අධ්‍යක්ීම් සම්බන්ධව පසුවන අධ්‍යක්ීම් අවධිය අනුව කියලා අවධි කොටස් තුනකට ක්‍රියාකාරී ප්‍රතිමාරූපී සහ සංකේතාත්මක අවධිය කියලා එකක් කතා කරලා තියෙනවා. ඊට පස්සේ ඒ යටතේම කතා කරලා තියෙනවා වෘත්තීයමය ගුරුවරයෙකුට විවිධ ඉගැන්වීම් ක්‍රමවේද ඇයි අවශ්‍ය වෙන්නේ කියලා. එතනින් මේ ටියුට් එකක් දීලා තියෙනවා. ටියුට් එකට තියෙන්නේ ඉගෙනුම් ඉගැන්වීම් අවස්ථා හඳුනා ගැනීම කියලා පොදු ටියුට් එකක්. එතකොට මේකෙදි ගුරුවරයා කියන්නේ කවුද, ඉගෙනීමකදී මොකද්ද වෙන්නේ, ඉගෙනීමකදී චර්යාව වෙනස් වෙන්නේ කුමන අංශ වලින්ද, ඉගෙනීමකට කුමක් හේතු වෙනවද, අර පියාජේගේ බ්‍රූනර්ගේ කතා ටික එතන කතා කරලා ඊට පස්සේ හැම ශිෂ්‍යයෙක්ම එකම ආකාරයකට ඉගෙන ගන්නවද කියලා ඊට පස්සේ අර ඉගෙනීම දරුවා තුළ සිදුවන කන් වලින් පංචේන්ද්‍රයන්ගේ සංඥා සංවේදනය කරගන්නවා, අවධානය, සංජානනය, සංවිධානය, එක සංවිධානයේ විභේදනය හා සාමාන්‍යකරණය වෙලා සංකල්ප පිළිබඳව ක්‍රියාවලියක් ගොඩ නැගෙන එක මේවා කතා කරලා තියෙනවා. ඊට පස්සේ ඉගෙනුම පිළිබඳ න්‍යායන් ටිකක් කතා කරලා තියෙනවා. ශිෂ්‍ය ඉගෙනුම තහවුරු කරගන්න ආකාරය කතා කරලා තියෙනවා.
ඊට පස්සේ ඉගෙනුම් ඉගැන්වීම් සංවිධානයේදී වැදගත් අවස්ථා මොනවද කියලා කතා කරලා තියෙනවා. ඒත් එක්කම ඉගැන්වීමට පෙර අවස්ථා සංවිධානයේදී වැදගත් පියවර ඉගැන්වීමේ පසු ඉගැන්වීමට කරගෙන යන අතරතුර ඔන්න ඔය අවස්ථා ටික ගැන කතා කරලා තියෙනවා. ඔය ටික කතා කරලා ඊට පස්සේ ජූඩ් සර් පටන් අරන් තියෙනවා එක එක ක්‍රම ගැන. ගුරු කේන්ද්‍රීය ඉගැන්වීම් ක්‍රම. ගුරුවරයා කේන්ද්‍ර වෙලා උගන්වන ක්‍රම තුනක් සර් කතා කරලා තියෙනවා. දේශන ක්‍රමය, ප්‍රශ්නකරණය සහ වැඩසටහන් ඉගෙනුම පියවර විදිහට කතා කරලා තියෙනවා. එතකොට දේශන කරන එකේ වාසි අවාසි ඒකට ටියුට් එකක් දීලා තියෙනවා සර්. මට මතක හැටියට. ඒකෙදී අර වාසි අවාසි එතකොට දේශනයක් සැලසුම් කරනකොට අර ඒකේ හැඳින්වීම බඳ සමාප්ත කරන හැටි ඔන්න ඔය වාගේ ඊට පස්සේ ප්‍රශ්නකරණයක් ගැන කතා කරා. ප්‍රශ්න වර්ගීකරණයක් කරලා පෙන්නුවා. වැඩසටහන් ඉගෙනුම ගැන කතා කරා. එතකොට ඒකේ ප්‍රධාන ලක්ෂණ ඒ වගේ අන්තර්ගත වෙන්න ඕන කරුණු ටිකක් ජූඩ් සර් කතා කරා. එතකොට ඊට පස්සේ අපිට හමු වෙනවා අනුරුධිකා මැඩම්. ඉගැන්වීමේ උපාය මාර්ග. උපදේශනාත්මක ගුරු කේන්ද්‍රීයක සහ අනාවරණ පාදක කියලා මෙතෙක් කරපු දේවල් සාරාංශ කරා ටීචර්. මේ මැඩම්. ගුරු කේන්ද්‍රීයයි ශිෂ්‍ය කේන්ද්‍රීයයි කියලා රේඛාවක දාලා රේඛාවේ දේශන සාකච්ඡා ක්‍රමය, වැඩසටහන් ක්‍රමය, ආදර්ශන ක්‍රමය, සමාකරණය, නාට්‍යානුසාරී ඉගැන්වීම ඒක බෙදලා දැක්වුවා. ඒකට මැඩම් දුන්නා ටියුට් එකක්. 2019 කියන ටියුට් එක. ඉගැන්වීමේ සාමාන්‍ය ක්‍රම යටතේ. ඒකේ තියෙනවා භූමිකා රංගනය ඔය හැම එකම තියෙනවා. ඒ යටතේ මැඩම් ඒ ටියුට් එක කතා කරා එදා දවසේ. එතකොට ඒ ටියුට් එකේ තියෙනවා භූමිකා රංගනය, නාට්‍යානුසාරී ඉගැන්වීම, සමාකරණය, ආදර්ශන ක්‍රමය සහ ආදර්ශනේ පියවර ඒ වගේ ප්‍රමුඛතා දුබලතා ටික කතා කරලා තියෙනවා. ඊට පස්සේ එනවා දුලනි මැඩම් ඇවිල්ලා ශිෂ්‍ය කේන්ද්‍රීය ඉගෙනුම් ක්‍රම කතා කරලා තියෙනවා. මෙච්චර කල් කතා කරේ ගුරු කේන්ද්‍රීය. එහෙනම් දැන් එනවා ශිෂ්‍ය කේන්ද්‍රීය. අනාවරණ ඉගෙනුම විවෘත අන්ත එකයි මඟ පෙන්වන ලද එකයි. කණ්ඩායම් ඉගෙනුම සහ බුද්ධි කලම්බනය. එතකොට ওই ටික තමයි දුලනි මැඩම් කතා කරලා තියෙන්නේ. ඕක ඉස්සරහට යනවා. බුද්ධි කලම්බනයක් කතා කරනවා. ඊට පස්සේ චන්දදිත් සර් අපිට ඇවිල්ලා කරනවා ඉගෙනීමේ සාමාන්‍ය ක්‍රම. ඉගෙනීමේ ක්‍රමවේද, ඉගෙන ගැනීමේ වාසි, ශිෂ්‍යයන්ගේ විවිධත්වයට අවශ්‍ය විදිහට ඉගෙනීම් තාක්ෂණය වෙනස් කරන්න පුළුවන් කියන එක, ගුරුවරයාට කතා කිරීමට ඇති ප්‍රමාණය අඩු කරගන්න පුළුවන් ක්‍රම ගැන කතා කරලා තියෙනවා. සාමාන්‍ය ක්‍රම යටතේ ව්‍යාපෘති මගින්, පැවරුම් මගින් හා ප්‍රශ්නකරණය, ගැටලු විසඳීම මගින් කියන කාරණා තුන ගැන කතා කරලා තියෙනවා. ව්‍යාපෘති වල පියවර ඔය ගොඩාක් කතා කරලා තියෙනවා එතන. ඊට පස්සේ පැවරුම් ක්‍රමය, ගැටලු විසඳීමේ ක්‍රමය, එතකොට පැවරුම් ක්‍රමය ව්‍යාපෘති ක්‍රමයේ වෙනස්කම් සංසන්දනයෙන් කතා කරලා තියෙනවා. නැවත අපිට නෝනිස්ස එනවා. නෝනිස්ස ඇවිල්ලා මූලධර්ම පැත්තක් කතා කරනවා. ඉගැන්වීම සඳහා භාවිතා කළ යුතු මනෝවිද්‍යාත්මක මූලධර්ම ගැන කතා කරනවා. එතකොට මූලධර්ම 16ක් කතා. ක්‍රියාකාරකම් පාදකව ඉගෙනුම හේවත් ප්‍රයත්නයන් තුලින් ඉගෙනුම. ක්‍රීඩා ක්‍රම මාර්ගයේ එහෙම නැත්නම් ක්‍රීඩා ක්‍රම එහෙම නැත්නම් ක්‍රීඩා මාර්ග පිළිබඳ මූලධර්මය. අභිප්‍රේරණ මූලධර්මය. ස්වයං අධ්‍යාපන මූලධර්මය. එකිනෙක පුද්ගලයාගේ වෙනස්කම් පදනම් මූලධර්මය. ඉලක්ක දිශාගත කිරීම පිළිබඳ මූලධර්මය. උද්දීපන එහෙම නැත්නම් උත්තේජන පදනම් මූලධර්මය. ඇසුර ආශ්‍රය පදනම් මූලධර්මය. සූදානම් පදනම් මූලධර්මය. සූදානම පදනම් මූලධර්මය. පුනරාවර්තන හෝ පුහුණු කිරීම පදනම් මූලධර්මය. වෙනස් කිරීම හා විවේකයේ පදනම් මූලධර්මය. ප්‍රතිබල කරන මූලධර්මය. ඒකට ප්‍රතිපෝෂණ හා ප්‍රතිස්තම්භය පදනම් මූලධර්මය කියලා කියනවා. සංජානනයේ පුහුණු කිරීමේ මූලධර්මය. කණ්ඩායම් ක්‍රියාශීලී බව,
පදනම් මූල ධර්මය නිර්මාණශීලීත්වය පදනම් මූල ධර්මය කියලා මෙන්න මේවා ටික කතා කරලා තියෙනවා. ඊට පස්සේ ඉගැන්වීම පිළිබඳව පවත්නා පොදු මූල ධර්මයක් කතා කරලා තියෙනවා සර්. එතකොට පොදු මූල ධර්ම යටතේ ඉගෙනුම් පරමාර්ථ හා ඉගෙනුම් අරමුණු සුවිශේෂී ස්වභාවයේ මූල ධර්මයේ ශිෂ්‍ය කේන්ද්‍රීය මූල ධර්මයේ ශිෂ්‍යයාගේ වෙනස්කම් මූල ධර්මයේ සත්‍ය ජීවිතය හා බැඳුණු මූල ධර්මයේ සම්බන්ධතා මූල ධර්මයේ සක්‍රීය දායකත්වය හා සහභාගීත්ව මූල ධර්මයේ සහයෝගී මූල ධර්මයේ ප්‍රතිකර්මාත්මක ඉගැන්වීම ප්‍රතිකර්මාත්මක ඉගැන්වීම සංකල්ප අවබෝධය සම්බන්ධ උපස්තම්භන වටපිටාවක් සහිත මූල ධර්මයේ සහ සැලසුම් මූල ධර්මයේ ඵලදායී උපාය මාර්ගික මූල ධර්මයේ නම්‍යශීලී මූල ධර්මයේ විවිධත්ව මූල ධර්මයේ සමග ක්‍රියාකාරකම් මූල ධර්මයේ කියලා මූල ධර්ම ටික හඳුන්වලා දීලා තියෙනවා. ඊට පස්සේ කුමුදු මැඩම් ඇවිල්ලා නිබන්ධනයක් මගින් ඩේල්ගේ අධ්‍යාපන කේතුව ගැන ඉගැන්වීමේ සාමාන්‍ය ක්‍රම නිබන්ධනයක් දීලා පාඩම් සකස් සැලසුමක ආකෘතියක් කියලා මම ලියාගෙන තියෙනවා. මම ළඟ නම් ඒක නැද්ද කොහෙද? වාර සැලසුමක් පාඩම් සැලසුමක් එහෙම එකක් කතා කරලා පාසල් මට්ටමේ විෂය මාලා සංවිධානයේ වාර සැලසුම ඒකක සැලසුමද මොකක්ද කියලා එකක් කතා කරලා තියෙනවා. එතකොට ඩේල්ගේ අධ්‍යාපන අත්දැකීම් කේතුව මැඩම් කතා කරලා තියෙනවා. ඉගෙනුම් අත්දැකීම් ඒකෙන් ලබා දෙන ආකාරය ඩේල්ගේ ආකෘතිය අනුව ඒවා සම්බන්ධ කරලා පසුබිම එතකොට මේ ඩේල්ගේ කේතුවේ මතක ඇති සංකේතාත්මක ප්‍රතිමාරූප සහ ක්‍රියාකාරී අත්දැකීම් විදිහට කාණ්ඩ 11කට බෙදෙනවා. ඒ 11ට අදාළ වෙන්නේ මොනවද කියලා වෙන වෙනම කතා කරලා තියෙනවා. ඊට පස්සේ සරලව කේතුව නැවත සැරයක් විග්‍රහ කරලා දීලා තියෙනවා පොඩි උදාහරණයක් අරගෙන. එච්චරයි. ඒ ටික තමයි අපිට මේ සාමාන්‍ය ක්‍රම යටතේ උගන්වලා තියෙන්නේ. ගුරු කේන්ද්‍රීය අධ්‍යාපනයේ ක්‍රම ටික, ශිෂ්‍ය කේන්ද්‍රීය අධ්‍යාපනයේ ක්‍රම ටික, ඊට පස්සේ න්‍යායන් ටික සහ මේ ඩේල්ගේ කේතුව ගැන විග්‍රහ කරලා තියෙනවා. ඔන්න ඔය ටිකට අමතරව කාගේ හරි වෙන නෝට්ස් තියෙනවද? නෝට් මේකට MEM එකේ ටික මොනවද අර EME එකේ ටිකත් ඒ අයිති වෙනවා. EME එකේ මේ අර ප්‍රජානන ආවේදන මනෝචාලන චාලක ඒවා බෙදන හැටි එතකොට ඒවා කොහොමද අදාළ වෙන්නේ කියන පොඩ්ඩකුත් අයිති වෙනවා. ඊට අමතරව මනෝවිද්‍යාවේ ෆ්‍රොයිඩ්ගේ කටා ටිකත් එක එනවා. ඊට පස්සේ අධ්‍යාපන තාක්ෂණය කරන අය ඉන්නවා නම් ඒකේ ඩේල්ගේ කේතුව පැත්තෙනුත් එනවා. ඉතින් හැම විෂයකම එකතුවක් තමයි ඉගෙනීම් ක්‍රමයක් කියලා කියන්නේ. එතකොට ඒ ගැන තමයි කතා කරලා තියෙන්නේ. එතකොට මේක ගැන මොනවා හරි ගැටලු තියෙනවද? හේතුව කරලා තියෙන ජූඩ් සර් නේද? ඩේල්ගේ කේතුව කරේ මාතේ මැරියන් තියෙන මිස්. ජූඩ් සර් එක්සෙකට කරේ ජූඩ් සර් තමයි කරේ. ජූඩ් සර් කරලා තියෙනවා එක. ඩේල්ගේ ඉගැන්වීමේ සාමාන්‍ය ක්‍රම යටතේ අපිට මේ ජූඩ් සර් කරලා තියෙනවා. ඔව් ජූඩ් සර් කරලා තියෙන කේතුව. ජූඩ් සර් කරලා තියෙන්නේ මේ අර කුමුදු මැඩම් කරලා තියෙන්නේ අර මේ මොනවද දවසක් මතකද අපි මේන් හෝල් එකට ගෙන්නලා අර මොකද IT room එකේ AC වැඩි කාමරයකට ගෙන්නලා අර කරේ මොනවද අර වාර සැලැස්මවල් පාඩම් සැලැස්මවල් දෙකක් හදන හැටි කියලා දුන්නේ. කොවිඩ් නැති කාලේ අන්න ඒක තමයි අපි කරේ. කොවිඩ් තියෙනවා හැබැයි මාස්ක් එකක් දාගෙන අපි අර කරේ. කොවිඩ් වලින් වහලා පටන් ගත්ත අලුත තමයි. ඒ කියන්නේ 2020 ඔක්තෝබර් මාසේ තමයි ඒක කරලි. ඔක්තෝබර් 3ද කොහෙද? නිබන්ධන දෙක කරේ. ඒක විභාගයට අවශ්‍ය නැහැ කියලා මේ මැඩම් කියලා තියෙනවා. නමුත් සමහර විෂයන් වල පොඩි මේ පාඩම් සැලසුමක් ලියන්න එනවා. සර් භූමිකා රංගන සමාකරණ ක්‍රමයේ මොන කොටස යටතද කරලා දෙන්නේ මාතෘකාව මොකද්ද සර්? භූමිකා රංගන ඉන්න ටීචර් භූමිකා රංගන කරලා තියෙන්නේ ඉරවර්ධන මැඩම් නේද? ඉගැන්වීමේ සාමාන්‍ය ක්‍රම යටතේ. බුද්ධිකා මැඩම්. ඉගැන්වීමේ සාමාන්‍ය ක්‍රමයක් නේද? SY කණ්ඩායමට උගන්ලා තියෙන්නේ සර් 8:31 2019.
ඉගැන්වීමේ සාමාන්‍ය ක්‍රම. ඒකට ටියුට් එකක් ඊට මොන දීලා තියෙනව නේද? කණ්ඩායමේද? ඔව් දීලා තියෙනවා අපේ හාමුදුරුවෝ. ඔව් UI කණ්ඩායමට කරලා තියෙන්නේ 2019 9/1. සර් ඒක ඉගැන්වීමේ සාමාන්‍ය ක්‍රම කියන්නේ ප්‍රධාන සබ්ජෙක්ට් එක නේද? ඒ මාතෘකාව කියලා හිතුවේ මම. මැඩම් කරේ මේ MG චන්දදීප් සම්සර් තමයි අපිට එයා තමයි කරලා තියෙන්නේ. ඉරිවර්ධන මැඩම් තමයි ඔය සාමාන්‍ය ක්‍රම ටියුට් එකක් ඉන්නේ කණ්ඩායම් ටිකටම කරේ. මැඩම් කිව්වේ මමයි මේක කරන්න කියලා කණ්ඩායම් ටිකටම. අර මේ මහින්ද රාජපක්ෂ නම් ආපු මැඩම් නේද? ඔව් මැඩම් තමයි. සර් දුලනි ප්‍රියදර්ශනී මැඩම්ගේ ටියුට් කීයක් විතර දීලා තියෙනවද? දුලනි මැඩම්ගේ ටියුට් නැත. කුමුදු මැඩමුයි නෝනිස්සරුයි ඉගැන්වීමේ දේශන ක්‍රමය ගැන නෝනිස්ස එකක් දුන්නානේ. ඊට පස්සේ කුමුදු මැඩම් ඉගැන්වීම අර හඳුන්වා දීම එකක් දුන්නානේ පළවෙනි දවසේ. ඊට පස්සේ අනුරුද්ධිකා මැඩම් දීලා තියෙනවා ඔය භූමිකා රංගන ඔය කතන්දර ගැන. එතනින් පස්සේ කවුරුවත් ආයෙ ටියුට් දීලා නැත. කාට හරි ගැටලු තියෙනවද ඔය සම්බන්ධව? මේ සර් ජූඩ් සර්ගේ මේ අර ටියුට් එක පොඩ්ඩක් ගෲප් එකට පුළුවන් නම් දාන්න කියන්න සර්. කවුරු හරි ඉන්නවා නම්. හරි. මේ ටියුට් දෙක තුනව පුළුවන් නම් දාන්න කියන්න සර්. අපි ගාව ගොඩක් අඩුයි ටියුට්. ඒවා තිබුණා මිස්. අනුරුද්ධිකා මැඩම් ගෙත් පොඩ්ඩක් දාන්න කියන්න. PDF එක තිබුණා. කොහෙද තිබ්බා ගෲප් එකේ? ඒ කියන්නේ මේ කුපිය ගෲප් එකේද? ඔව් මේ කුපිය ගෲප් එකේ. කුපිය තිබුණා. මම දැක්කා තියෙනවා. අනුරුද්ධිකා මැඩම්ගේ එකයි මේ ජූඩ් සර්ගේ එක. හරි thank you. කුමුදු මැඩම් අන්තිමට කරපු එකේ ටියුට් එකත් අර ප්‍රසන්ටේෂන් හරි තියෙන කෙනෙක් දාන්නකො පුළුවන් නම්. right. අපි එහෙනම් පොඩ්ඩක් කතා කරමු. ටීචර් කියන්න. සර් මම කතා කරන්නේ මට අර ස්ටෙප් එකේ පොඩි ප්‍රශ්නයක් වුණා මට පස්සේ මේක අහන්න බැරි වුණා. මෙතන හොවට මොකද ටීචර්? සර් ඔව් ටීචර් අහන්න. අර S වක්‍රය කියලා කිව්වේ සර් මම ඒකට කරද්දි චුට්ටක් මට ඉන්න බැරි වුණා. ඒක ගැන චුට්ටක් දැනගන්න. S වක්‍රය කියලා කිව්වේ සර් අර ප්‍රස්ථාරවල S වක්‍රය කියන්නේ මොකද්ද? ඔගිවියට. S හැඩයට එන වක්‍රයක් ඉඳලා. ඒක ඈත් කරපු නිකන් S අකුරක් වගේ වලගේ ඔය චේන් එකේ තියෙන අර ගාංජුව දික් කරපු දෙන්නේ. ඒකයි මම S ප්‍රස්ථාරය කිව්වේ. හරි සර් හරි. ඒක සමුච්චිත සංඛ්‍යාත ප්‍රතිශතක සමුච්චිත සංඛ්‍යාත වක්‍රය. හරිද? හරි හරි. ඒක තමයි S හැඩයට එන ප්‍රස්ථාරය. හරි. එතකොට මට මේක දැන් කොතනින් පටන් ගන්නද කියලා අපේ සර්ලා මේ ස්වාමින් වහන්සේලා ටීචර්ලා මට මේක තේරෙන්නේ නැහැ. සර් ඒ ගණන් ගානේ මට පිටක් පැහැදිලි කිරීමක් කරගන්න මේ අන්ත චතුස්කයේ 75ත් 25ත් ගත්තේ මේ එහෙම එකක් කොහොමද ගත්තේ? ඒ කියන්නේ මේ හිතලා ඒක දෙන්නේ නැහැ කොහෙවත්. අන්ත චතුස්තක පරාසය හොයන්න කියලා දුන්නාම අපි පළවෙනි එක දන්නවා Q1 කියන එකේ ඉන්නේ P25 කියලා. Q3 එකේ ඉන්නේ P75 කියලා එක අපි ඔළුවේ තියෙනවා. ආයක වෙනස් වෙන්නේ නැද්ද? 100 හතරට බෙදපුවාම 100 හතරෙන් පංගුව 25 මේක හතරෙන් තුනේ පංගුව එන්නේ 75යි. එතකොට 75ට අදාළව ඔගිවිය කැපෙන තැනට අදාළ මේ ලකුණු අක්ෂයෙන් බලලා ඒ ලකුණ තෝරන එක තමයි කරන්නේ. එතකොට ඒකයි Q3 එකට අදාළ එන ලකුණයි Q
1 එකට අදාළ ලකුණයි අතර පරතරය තමයි අන්තර්චතුස්තක පරාසය කියලා ගන්න. චතුස්තක දෙක අතර පරාසය කොච්චරද? හරකින් ලොකු එකකින් ගන්න එක අඩු කරලා එන්නේ සර් මේ 75 25 අතරනේ 25යි 75යි තමයි එන්නේ 25යි අතර. ඔව් 21ක්ද කොහෙද උත්තරය ආවේ මම හිතන්නේ ඔකට. අපි ඔව් ප්‍රස්තාවක වල ඇඳ නැති හින්දා ඒක හරියටම එක්ස්ප්ලেইন කරන්න ගියේ නෑ. හරි නේද? අපි දැන් මෙතනදී මම මේක කොතනින් පටන් ගන්නද කියලා මට හිතා ගන්න බැරුව ඉන්නේ. මේකෙදී මේ ඉස්සරලාම අපි බලමු ඉගෙනීම් ක්‍රියාවලිය මේක සමහරට එක එක්කෙනා තැන් තැන් වල ඉගෙනගෙන ඇති. ඉගෙනීමක් කියන්නේ මොකද්ද? ඉගෙනීමක් කියලා කියන්නේ මොකද්ද? චර්යාමය වෙනසක් කරන එකද සර්? සිදු කිරීම ඔව් දරුවාගේ ඉන්න චර්යාවේ දරුවා ඉන්න තැන ඉඳලා යම් කිසි අපි යමක් දෙනවා දරුවට. ඒක මනෝචාලක වෙන්න පුළුවන්, ආවේදන වෙන්න පුළුවන්, මොකක් හරි ක්‍රමයක් වෙන්න පුළුවන්. මොකක් හරි අපි දැනුම් යම් කිසි ක්‍රමයකට දුන්නහම දරුවා එතනින් ඇති වෙනවා දරුවා තුළ වෙනසක්. ඉගෙනීම නිසා ඇති වෙන වෙනස. අන්නේ වෙනස ඇති කරන ක්‍රියාවලියට අපි කියනවා ඉගෙනීම් ක්‍රියාවලිය. මේක ගුරුවරයා විසින් දරුවට ඉගෙනුමක් ලබා දීම මගින් තමයි වෙනස් වෙන්නේ. දැන් ගණිත විෂය ගත්තාම මේක ප්‍රජානන ක්ෂේත්‍රයේ විෂයක්. ඒකට ඒක උගන්වන්න එක ක්‍රමයක් යොදා ගන්නවා ගුරුවරයා. දේශන ක්‍රමය වගේ එහෙම එකක්. එතකොට කොටින්ම ටීචිං කියලා කියන්නේ මේක මම ලියාගත්ත ඉංග්‍රීසියෙන් the process of engaging students in activities. දරුවන් ක්‍රියාවකට සම්බන්ධ කරනකොට that will reliable them to acquire the knowledge, skill as well as worthwhile values and attitudes. මෙහෙම දෙනකොට මොකක් හරි process එකකදී activity එකකට දරුවා මොකක් හරි ක්‍රියාකාරකමකට භාජනය කරන් පස්සේ එතනින් එයා ලබා ගන්නවා කුසලතා, එහෙම නැත්නම් මෘදු කුසලතා, එහෙමත් නැත්නම් මොනවා හරි දෙයක් එතනින් ලබා ගන්නවනේ. අන්න ඒ දේට අපි කියනවා ඉගෙන ගන්නා දේ කියන එක. ඒකෙන් ලබන වැලියු එකක්. ඒක එහෙම නැත්නම් අගයක්. ඒ තුලින් ලබා ගන්නා වූ අගයක්. අපි කියනවා ඇටිටියුඩ් එකක් කියන්නේ ඒ තුලින් වගා ගන්නා ಗುಣධර්ම සමූහයක් වාගේ දෙයක්. මොකක් හරි වෙනසක් අපි ඉගෙනුමක් කියලා ගන්නවා. එතකොට මේකෙදි ප්‍රජානන අංශයෙන් දැන් ඉගෙනීමේ ක්‍රම ශිල්ප ගත්තාම දේශන ආදර්ශන ප්‍රශ්නකරණය දේශන සාකච්ඡා කුඩා කණ්ඩායම් අභ්‍යාස බුද්ධි කලම්බන එක එක දේවල් තියෙනවානේ. ඒතර ප්‍රජානන ක්ෂේත්‍රයේදී මේක උපබෙදීම් 6ක් යටතේ කතා කරනවා. දැනුම අවබෝධය භාවිතය විශ්ලේෂණය සංශ්ලේෂණය ඇගීම. එතකොට දැනුම සහ අවබෝධය කියන එක අපි ස්ටැට් වල ඉගෙන ගත්තා. පහළ මට්ටමේ ගෙනුම් කුසලතා බුද්ධිමය හෝ චින්තන කුසලතාවය. ඒවට low order thinking lot කියලා අපි මේවට ගන්නවා. දැනුම අවබෝධය කියන ඒවා low order thinking. භාවිතය විශ්ලේෂණය සංශ්ලේෂණය ඇගීම කියන ඒවා ඉහළ මට්ටමේ චින්තන කුසලතා. මේවා hot high order thinking කියලා hot කියන අකුරු තුනෙන් ඒක අපි ගන්නවා. එහෙනම් lot එකයි hot එකයි කියලා දෙකක් තියෙනවා ප්‍රජානනාංශයේ උපබෙදීම් 6ක්. එතකොට මේ සිම්ප්සන් මහත්තයා ඊජේ සිම්ප්සන් මහත්තයා දැන් මේ ඉගෙනුම පිළිබඳ න්‍යායන් ගත්තාම සිම්ප්සන් මහත්තයා අපිට දෙනවා සංජානනය සූදානම මාර්ගෝපදේශී ප්‍රතිචාරය යාන්ත්‍රණය අනුගත වීම නිර්මාණය කියලා පියවර 6ක් ගැන කතා කරනවා. දැන් සංජානනය ගත්තාම උදාහරණයක් අරගෙන අපි කතා කරොත් එහෙම සංජානනය අපි අද නටනවා ක්‍රියාකාරකමක් කරනවා කියන එක දරුවන්ට දෙනවා. ඊට පස්සේ සූදානම් නැටුමේ අර චිත්ත වේගික සූදානමක් ඇති කරනවා. ඒක මොකද්ද අර নমස්කාරයද මොකද්ද කරනවා. එහෙම නැත්නම් දරුවෝ අර ඒප්‍රන් එක මොකක් හරි හෝම් සයන්ස් කියන්නකෝ. අර
ඒප්‍රන් කේක් එකක් හදනවා කිව්වහම ඒප්‍රන් එක දාලා ඒකට ලෑස්ති වෙනවා සූදානම්. මාර්ගෝපදේශී ප්‍රතිචාර කියන්නේ ටීචර් එක්ක නටලා පෙන්නනවා එක්ක කේක් එක හදන මොකක් හරි ක්‍රමයක් පෙන්නනවා. යාන්ත්‍රණය. විනාඩි 5ක් දරුවන්ට නටන්න ඉඩ දීලා බලනවා ටීචර්. එක්ක නැත්තම් දක්ෂ ළමයි 5 දෙනෙක් ඉස්සරහට දාලා නටවල පෙන්නනවා. යාන්ත්‍රණය. අනුගත වෙන එක. ගෘහ විද්‍යාවල එහෙම අනුගත වෙනවා. මොනවා හරි උයනවනම් ලුණු දෙකක් ගෙඩි දෙකක් දානවා නම් අල පෙත්තක් දාන්න ඕන කියන දේ වාගේ. අන්න එහෙම ලුණු ගෙඩි දෙකකට අල පෙත්තක් දාන්න කියන එහෙම අනුගත කිරීමක් කරනවා. මොකක් හරි ව්‍යංජනයක් හදන එකක්. නිර්මාණය ගත්තාම දැන් නටන එකක් ගැනනේ අපි කතා කරේ. තනියම හනුමානම් වන්නම හරි මොකක් හරි වන්නමක් හරි කස්තිරමක් හරි අඩව්වක් හරි නටන්න හැකියාව ලබා දෙන එක තමයි නිර්මාණය. සිම්සන් කියන්නේ මෙන්න මේක. මේ අනුව ඉගෙනීම සිද්ධ වෙන්න ඕන කියන. ජින් පියාජේ කියනවා මේ සරලව තියෙන්නේ අදාළ තැනට ගියහම තව දුරටත් මේක අපිට තේරෙනවා. මේ ජින් පියාජේ කියනවා ඉගෙනුමක් සඳහා ඉගෙනුම් අධ්‍යක්ීම් තීරණය වෙන්නේ පුද්ගලයාගේ වයස අනුව. ඒ පසුවන බුද්ධි සංවර්ධන අවධිය අනුව තමයි ඉගෙනීමක් සිද්ධ වෙන්නේ. මෙයා බෙදනවා කොටස් 4කට. ඉන්ද්‍රිය චාලක අවධිය උපදේශ සිට අවුරුදු 2 දක්වා. పూర్ව ක්‍රියාකාරී 2-7 කාලේ. සංයුක්ත ක්‍රියාකාරී 7-11. වියුක්ත ක්‍රියාකාරී 11-18 දක්වා මෙයා බෙදනවා. එතකොට මේකෙදි ඉන්ද්‍රිය චාලක పూర్ව ක්‍රියාකාරී සංයුක්ත ක්‍රියාකාරී කියන ඒවා අවදි ඉගැන්වීමේදී සංයුක්ත අත්දැකීම් ලබා දීමෙන් උගන්වන්න ඕන හැකිතරම් ඉගෙනුම් ආධාරක භාවිතා කරන්න ඕන කියලා ඔහු පවසනවා. ඒත් එක්කම මේ අවධියේදී සංරක්ෂණය කර හඳුනා ගන්න බෑ. එකම බරින් යුතු මැටි ගුලියක් අරගෙන අර විවිධ නිර්මාණ සිදු කරපුවම එකම බරින් යුතු මැටි ගුලිය ගන්න. විවිධ නිර්මාණ කරනවා. එකක් ඇදලා හදනවා, අනිත් එක කැට කැට හදනවා, තව එකක් මොකක් හරි කුරුල්ලෙක් වගේ වස්තුවක් හදනවා. මේවා හදලා මේකේ කෝකෙද වැඩියෙන්ම මේ මැටි අඩංගු නිර්මාණය කියලා අහපුවම පේන හැටි අනුව ඇදලා තියෙන හැටි අනුව මේක කියලා දරුවා පෙන්නනවා. සියලු බර සත්‍ය ලෙසම සමානයි කියන එක දරුවට වටහා ගන්න බැරුව වෙනවා. මේ පියාජේ කියන්නේ. ජෙරමස් බෲන කියනවා ජින් පියාජේට පටහැනි අර්ථයක් දෙනවා. ඉගෙනුමකට අදාළව ඉගෙනුම් අධ්‍යක්ීමක් තීරණය වෙන්නේ පුද්ගලයා ඒ අධ්‍යක්ීම් සම්බන්ධව පසුවන අධ්‍යක්ීම් අවධිය අනුව කියලා මෙයා අවධි 3ක් පෙන්නනවා. ක්‍රියාකාරී අවධිය සජීවී පරිසරයක් තුළ සජීවී ආකාරයකින්ම ලබන අධ්‍යක්ීම් තමයි මේකෙන් කියන්නේ. පැලතවානකට අරන් ගිහිල්ලා දරුවන්ට පැලගන කියා දීම. ඊට පස්සේ ප්‍රතිමා රූපී අවධියක් ගැන කතා කරනවා. රූප චිත්‍රාසිතව දැක බලා ගන්න ප්‍රමාණවත් වෙන අවධියක් ගැන කතා කරනවා. සංකේතාත්මක අවධියක් ගැන කතා කරනවා. දෘශ්‍ය සංකේත හරි වාචික සංකේත හරි දරුවට ඇති කියන එක. දැන් උදාහරණයක් ගත්තාම බලන්නකෝ 4 පන්තියට නිල් පාට අඳුනලා දෙනවා. ටීචර් දා නිල් පාට සාරියක් ඇඳගෙන යනවා. ටීචර් කියනවා බලන්න මගේ සාරිය නිල් පාටයි. ඊට පස්සේ තව මොකක් හරි පාට ඇඳුමෙන් ආපු දවසක් කියලා හිතන්නකෝ. නිමේෂගේ ඇඳුම නිල් පාටයි. ඇඳුමේ පාට නිල්. සමන්තගේ ඇඳුමේ පාටත් නිල්. එතකොට කසුන් ඇඳගෙන ඉන්නේ නිල් පාට. එහෙනම් මේ ඔක්කොම ඇඳගෙන ඉන්නේ නිල් පාටයි කියලා ටීචර්ව සමග්‍රහණය කරනවා. එතකොට සමහර ළමයි හිතනවා හරි. සාරිය ඇඳහම නිල් පාටයි කියලා. කලිසම ඇඳහම නිල් පාටයි කියලා. තවත් පිරිසක් හිතනවා ගවුම ඇඳහම නිල් පාටයි. මේක සාමාන්‍ය කරලා ටීචර් පෙන්නුවේ. මේක සාමාන්‍යකරණය කරලානේ පෙන්නුවේ. එහෙනම් මේක නැවත විභේදනය කරලා පෙන්වන්න ඕන. විභේදනය කරලා පෙන්වුවේ නැත්නම් දරුවෝ වැරදි දෙයක් අවබෝධ කරගන්න. කලිසම ඇඳහම නිල් පාටයි කියලා හිතයි. ඒක වැරදි. එහෙනම් විභේදනය කරලා පෙන්වන්න ඕන. ඒක නිල් සුදු ෆයිල් කවර් දෙකක් ගන්නවා. ෆයිල් කවර් දෙකක් අරගෙන වස්තුව සමග බද්ධ වෙලා තිබුණු අදහස මේ ෆයිල් කවරෙන් පෙන්වනවා. මෙන්න පුතේ මේකේ පාට නිල් කියන්නේ මෙන්න මේකයි. නිල් පාට ෆයිල් කවරේ පෙන්වනවා. මේ ෆයිල් කවර් දෙකේ නිල් පාට කියන්නේ මෙන්න මේකයි. එතකොට දරුවෝ බලනවා අම්මට සිරි. අපි හිතාන හිටියේ කලිසම ඇඳහම නිල් පාටයි කියලානේ. දැන් මෙතන වෙන කතාවක්. එහෙනම් වස්තුව ගැන බද්ධ වෙලා තිබුණු අදහස අයින් කරලා පාට ඉස්මතු කරලා දරුවා හඳුනගන්න. ඕක තමයි බෲන කියන්නේ.
අර අහස දැක්කහම දරුවා හිතනවා මේක තද නිල් පාට නෙවෙයි කියලා. අහස ලා නිල් පාටයි කියලා හිතනවා. ඒක ප්‍රතියෝජනෙ. උට අර විදිහට අපි අර විභේදනය කරලා පෙන්නපුවම තමයි නිවැරදි විදිහට මේක අල්ලගන්නේ දරුවා. මේක බ්‍රූන කියනවා. මෙහෙම කරන්න ඕන කියලා. එතකොට අපි වෘත්තීය ගුරුවරයෙකුට විවිධ වූ ගැන්වීම් ක්‍රමවේද අවශ්‍ය වෙනවා. ඇයි මෙහෙම අවශ්‍ය වෙන්නේ? ඇයි අපිට එක එක ක්‍රමවේද අවශ්‍ය වෙන්නේ උගන්වන්න ඉස්කෝලේ? දැන් මම පළවෙනි සමහර ඒවා කරනවා මේ එළියට අරන් ගිහිල්ලා කලතවල් ළඟට අරන් ගිහිල්ලා මම කරනවා. සමහර ඒවා බද්ධ කරලා පෙන්නනවා. සමහර ඒවා පන්ති කාමරේ කරනවා. සමහර ඒවා කම්පියුටර් රූම් අරන් ගිහිල්ලා වීඩියෝ එකක් දැම්මලා පෙන්නනවා. අනිත් එක දේශන සාකච්ඡා ක්‍රමයට කරනවා. ඇයි මම මේ විවිධ ක්‍රමානුගමනය කරන්නේ? විශේෂ ලාක්ෂණික ස්වභාවය විවිධයි. මගේ විශේෂ නම් හරි ලාක්ෂණික ගතිය විවිධයි. නැටුම් ටීචර් ළමයි එක්ක සාරි පොට කරකෝලාර මේ බෙල්ලේ වටේ ඔතාගෙන ඒ කරන විදිහට මට කුෂිකර්ම කරන්න බෑ. නැටුම් උගන්වන විදිහට කුෂිකර්ම උගන්වන්න බෑ. මම කුෂිකර්ම උගන්වන විදිහට සමහරවිට සමගාමීව විද්‍යාව උගන්වනවා ඇති. නැටුම් කරන විදිහට විද්‍යාව උගන්වන්න බෑ. ඒ විදිහට ගණිතය කරන්න බෑ. එහෙනම් විශේෂ ලාක්ෂණික ස්වභාවයේ විවිධ හින්දා ඉගැන්වීම් විවිධ ක්‍රම භාවිතා කරන්න ගුරුවරයාට සිද්ධ වෙනවා. ගුරු සාධක විවිධයි. ගුරුවරයාගේ එක එක සාධක තියෙනවා. ඒ සාධක එක එක විදිහට තියෙනවා. ඒ හින්දා එක එක විවිධ ක්‍රම අපිට යොදා ගන්න වෙනවා. ගුරු සාධක විවිධ වීම තුලින්. ශිෂ්‍ය සාධකත් විවිධයි. නානත්තකාය නානත්ත සංඥා. එක එක සාධක විවිධයි. ඒ හින්දා අපිට එක එක ක්‍රම ඔළුවට මේක දාලා දෙන්න නම් ඉස්කෝලේ ඇවිල්ලා ගෙදර යනකොට මොනවා හරි ඔළුවට පුරවන්න නම් අපිට එක එක ක්‍රම භාවිතා කරලා මේක කියලා දෙන්න වෙනවා. ශිෂ්‍යයන්ගේ ඉගෙනුම් ශෛලීන් විවිධයි. සමහර ස්ලෝ විදිහට ඉගෙන ගන්නවා. සමහර ඉක්මනට මේ ග්‍රහණය කර ගන්නවා. ශෛලීන් විවිධයි. ඒ හින්දා අපිට විවිධ ඉගෙනුම් ක්‍රම යොදා ගන්න වෙනවා. නාට්‍යකින් රංගපාලා පෙන්නුවොත් එහෙම ඔත්තට ඉගෙන ගන්න. අපිට අර ඒ දවස්වල විද්‍යාව කරනකොට සක්‍රියතා ශ්‍රේණිය ජීවිතේට පාඩම් කරගන්න බෑ. අර ටියුෂන් සර් කෙනෙක් ටිකක් කුණුහරුප වලට සම්බන්ධ වාගේ කවියක් හදලා කියලා දුන්නා අදටත් මතකයි. නැත්තම් ජීවිතේට සක්‍රියතා ශ්‍රේණිය පාඩම් කරන්නේ ඒක එක එක්කෙනාගේ ශෛලීන් විවිධයි. ඉගෙනුම් පරිසරවල විවිධතා තියෙනවා. එක එක පරිසරයේ සමහර විට තියෙන ලක්ෂණත් අනුව සම්පත් ප්‍රමාණය අනුව විවිධයි. සමහර පන්ති ඉස්කෝල තියෙනවා ටීවී එකේ පෙන්නනවා කළු ලෑල්ලක් නැහැ වහලයක් නැහැ. ඒ වගේ වෙලාවේ ගුරුවරයා පන්ති එලිමහන් ගහක් යටට අරන් ගිහිල්ලා ඒක එක්ස්ප්ලেইন කරන්න නැතුව වෙන කරන්න ක්‍රමයක් නැහැ. ඒත් එක්කම උපදේශනාත්මක ද්‍රව්‍ය ඉගෙනුම් ආධාරක විවිධයි. ඒක බලන්න. උපදේශනාත්මක ද්‍රව්‍ය විවිධයි. ඉගෙනුම් ආධාරකවල විවිධත්වයේ හින්දා අපිට එක එක විදිහට ඒවා කරන්න සිද්ධ වෙනවා. සමහර වෙලාවට රියල් ස්පෙසිමන් එක අන්වීක්ෂය තියෙනවා. සමහර ටීචර්ලාට අන්වීක්ෂය නැහැ. සමහර ටීචර්ස්ලාට තියෙන අන්වීක්ෂයේ රූප සටහනක් විතරයි ඉස්කෝලේට. එතකොට විවිධ විදිහට අපිට මේක කරන්න සිද්ධ වෙනවා. ඒත් එක්කම පාඩමේ විශේෂිත සුවිශේෂී අපේක්ෂිත සුවිශේෂී අරමුණු එකිනෙකට විවිධත්වයකින් යුක්තයි. පාඩමෙන් අපේක්ෂා කරන සුවිශේෂී අරමුණු එක එක විවිධත්වයෙන් යුක්තයි. ඒකේ හින්දා එකම ක්‍රමයකට මේක දෙන්න යන්න බෑ. ඒ නිසා නැටුම් විෂය ගත්තාම වාදනයක් තියෙනවා. බෙර අඟුලියපතේ ගහලා පෙන්වන්න වෙනවා සමහර වෙලාවට. ඔය ප්‍රාරම්භ මධ්‍ය වාල්ගිය අය දන්නවා. ඒක ගහලත් පෙන්වන්න වෙනවා, නටලත් පෙන්වන්න වෙනවා, ගායනා කරලත් පෙන්වන්න වෙනවා. අපේක්ෂිත විවිධයි. අපේක්ෂා සුවිශේෂී අරමුණු වල තියෙන්නේ. එහෙනම් නැටුම් කරන ළමයට ගායලා පෙන්වන්නත් ඕන, වයලා පෙන්වන්නත් ඕන, නටලා පෙන්වන්නත් වෙන අවස්ථා තියෙනවා. එතකොට එක ක්‍රමයකට යන්න බෑ අපිට. මෙන්න මේ වාගේ කාරණා හින්දා ගුරුවරු විදිහට අපිට විවිධ ඉගැන්වීම් ක්‍රමවේද අනුගමනය කරන්න වෙනවා. ඊට පස්සේ අපි චුට්ටක් නිබන්ධනයේ ඔස්සේ යමු. මට පටන් ගන්න තැනක් හරියට හිතා ගන්න බැරි හින්දා මම ওই වාගේ ප්‍රවේශයක් ගත්තේ. අපි බලමු ගුරුවරයා කියන්නේ කවුද කියලා. කවුද ගුරුවරයා කියන්නේ?
තමන් දන්න දේ දැනුම ආකල්ප දරුවන් එක්ක හුවමාරු කර ගැනීම සිදු කරන තර්කානුකූලව හිතන පුද්ගලයෙකුට ගුරුවරයා කියලා කියනවා. තර්කානුකූලව හිතනවා. මේ අනුප්‍රාණය කරන්න නම් ගුරුවරයා තර්කානුකූල වෙන්න ඕන. එතකොට තමන්ගේ දැනුම ආකල්ප අනිත් අයත් එක්ක හුවමාරු කරගන්න අවශ්‍යයි කියලා හිතන තර්කානුකූලව හිතන කෙනා තමයි ගුරුවරයා කියන්නේ. මේක මම නෙමෙයි කියන්නේ 1968 යුනෙස්කෝ සංවිධානය මෙහෙම කියනවා. ගුරුවරු ප්‍රධාන ආකාර තුනක් ඉන්නවා. අපිට ඉස්කෝලවල අඳුන ගන්න පුළුවන්. සමහර ඒවාගෙන් අපිට හොයා ගන්න පුළුවන්. පැමිණිලි කරන ගුරුවරු ඉන්නවා. දන්න දේ දන්න ආකාරයටම විස්තර කරලා දෙන ගුරුවරු ඉන්නවා. අනුප්‍රාණය කරන ගුරුවරු ඉන්නවා. අනුප්‍රාණය තර්කානුකූලව මේක දරුවට කොට නගලා දෙන අය ඉන්නවා. අපේ ගණිත සර් මං ඉස්කෝලේ යන කාලේ ගණිත සර් කවදාවත් 1 1 කීයද කියලා ඇහුවොත් සර් කවදාවත් 2 කියලා එකතු කරලා පෙන්නන්නේ නැහැ. ඒ අනුප්‍රාණය කරලා දෙන්නේ එක ආවොත් මෙතන එක ආවොත් 1 1 එක වෙන අවස්ථාවක් තියෙනවා පුතේ. 1 1 11 විදිහට ලියන අවස්ථාවකුත් තියෙනවා පුතේ. 1 1 2 වෙන අවස්ථාවකුත් තියෙනවා පුතේ. එහෙමයි ආව ගන්න. මට හොඳට මතකයි 1 1 1 කියන්නේ කොහොමද සර් කියලා කිව්වා. වතුර බින්දුවක් තිබ්බ ඩෙස් එක උඩ තව වතුර බින්දුවක් තිබ්බා. දැන් කීයද වතුර බින්දුව දෙකක් තිබ්බ හැබැයි එක බින්දුවයි පුතේ මෙතන තියෙන්නේ කියලා කිව්වා. මට තාම මතකයි ඒක. අනුප්‍රාණය කරලා දෙන්නේ. 1 1 11 එක ළඟ 1 1 ලිව්වහම 11 වෙන අවස්ථාවලුත් තියෙනවා. 1 1 2 කියලා මැදට එකතු කිරීමක් දාලත් ගන්න පුළුවන්. එහෙම ඒවල් තියෙනවා. එහෙම ගුරුවරු ඉන්නවා. එහෙනම් ගුරුවරු ප්‍රධාන කොටස් 3කට අපිට අඳුන ගන්න පුළුවන්. ඉගෙනීමක් කරනකොට ලර්නින් වලදී මොකද වෙන්නේ? ඉගෙනීමක් කියන්නේ නොදන්න දෙයක් දැන ගැනීමක්. ඒත් එක්කම බැරි දෙයක් පුළුවන් දෙයක් බවට පත් කර ගැනීමක් ඉගෙනීමේදී සිද්ධ වෙනවා. ඊට අමතරව දරුවාගේ තියෙන සිතුම් පැතුම්, පිළිගැනීම්, ආකල්ප ධනාත්මක පැත්තට යහපත් පැත්තට වෙනසක් ඇති කිරීම ඉගෙනීම තුලින් සිද්ධ වෙනවා. මේ හැම දෙයක් හින්දාම ඉගෙන ගන්න කෙනා කියන කරන හිතන හැටි වෙනස් වෙනවා. ඉගෙන ගැනීමකට පස්සේ කියන කරන හිතන ආකාරය ඉගෙන ගන්න කලින් තිබුණු තත්ත්වයට වැඩිය වෙනස් වෙනවා. මේ හින්දා අපි මේකට කියනවා චර්යාවේ වෙනසක් කියලා. පෙර තිබුණු තත්ත්වයට වැඩිය ඉස්කෝලේ බෑග් එක කරේ දාගෙන තාත්තගේ අත අල්ලගෙන ගේට්ටුවෙන් ඇතුළට ආපු ළමයාට වැඩිය එදා හවස ගෙදර යනකොට ඒ දරුවා යමක් අරගෙන ගෙදර යන්න ඕන. චර්යාවේ වෙනසක් කරගෙන යන්න ඕන. එහෙම නැත්නම් මෙතන ගැමුණු කියලා තියෙනවා. අපි පාසලට දරුවා ගෙන්න ගන්න එක වැඩක් නෑ එහෙම. හැබැයි මේක මම දකින්නේ දැනුම නම් කියෝලා ගන්න පුළුවන්. බැරි දෙයක් නම් අහගෙන කරන්න පුළුවන්. සිතුම් පැතුම් පිළිගැනීම් ආකල්පමය වෙනසක් ඇතුව දරුවෙක් එළියට දැම්මොත් ගුරුවරයෙක් විදියට අපිට ඒක තමයි වැදගත් වෙන්නේ. අපි බලමු ඉගෙනීමකදී කොහොමද චර්යා වෙනසක් මොන අංශවලද ඇති වෙන්නේ කියලා. මහත්මා ගාන්ධිතුමාගේ මතක ඇති. එයා කියනවා 3H සංකල්පයක් ගැන එතුමා ඉදිරිපත් කරනවා. දැනුම, කුසලතා, ආකල්ප. දැනුම ඔළුව හදන්න, ආකල්ප වලින් හදවත පුරවන්න, අසුරු කුසලතා වලින් කුසලතා කරලා අත හදලා යවන්න. 3H සංකල්පේ මහත්මා ගාන්ධිතුමා ඉදිරිපත් කරනවා. එහෙනම් ඉගෙනීමේකදී වෙන චර්යා වෙනස එතන පැහැදිලි. අතත් හදන්න කියනවා, ඔළුවත් හදන්න කියනවා, හදවතත් හදන්න කියලා. බෙන්ජමින් එස් බ්ලූම් මෙයා කියනවා ප්‍රජානන මනෝචාලක ආවේදන විදිහට මේ ඉගෙනීමේකදී චර්යා වෙනස් වෙනවා කියලා. ප්‍රජානන ක්ෂේත්‍රේ මනස වර්ධනය වෙනවා. දැනුම අවබෝධයේ භාවිතයේ විශ්ලේෂණයේ සංශ්ලේෂණය ඇගීම. ඒ වගේ ප්‍රජාන ක්ෂේත්‍රයේ උපබෙදීම් 6 මතක් වෙනවා. ඩී.ආර්. කැත්තෝල්ට අනුව පුද්ගලයා තුළ ආවේදන වෙනසක් සිදු කරන්න කරුණු 5ක් ගැන එයා කතා කරනවා.
බ්ලූම්ගේ ආවේදන ක්ෂේත්‍රයේ හැඟීම් පිළිගැනීම ආකල්ප පෙළඹවීම රුචි අරුචිකම් වර්ධනය කිරීම ග්‍රහණය ප්‍රතිචාරය අගය කිරීම සංවිධානය හා චරිතායනය මනෝචාලක පැත්තක් තියෙනවා මනස මගින් මෙහෙවන චාලක ක්‍රියා වර්ධනය කිරීම මනෝ කුසලතා ප්‍රජානන හසුරු කුසලතා කියලා ප්‍රධාන ක්‍රම කොටස් දෙකකට බෙදෙනවා සංජානනයේ සූදානම් සිම්සන් මතක ඇති සංජානනයේ සූදානම මාර්ගෝපදේශිත ප්‍රතිචාරය ආන්ත්‍රණය අනුගත වීම නිර්මාණය කියන ඒවා මනෝචාලක ක්‍රියාවන් කියලා සිම්සන් හඳුන්වනවා. එතකොට ඉගෙනීමේදී එක එක්කෙනා කියනවා මෙන්න මේ චර්යාවල වෙනසක් සිදු වෙනවා. ගාන්ධිතුමා එකක්, බෙන්ජමින් බ්ලූම් එකක්, රැත්වෝල් එකක්, සිම්සන් මහත්තයා තව එකක්. අර වීඩික ඇතුළට දාමු. ඒත් එක්කම ඉගෙනීමට මොනවද හේතු වෙන්නේ? මොනවද වෙන්නේ? අහපු දෙයක්, දැක්ක දෙයක්, පංචේන්ද්‍රියන්ගෙන් ගත්ත දෙයක්, සංජානනය කළ දෙයක් හෝ තමන් විසින් කරපු දෙයක්, පරිකල්පන දෙයක්. අත්දැකීම් විදිහටත් ඉගෙනීම සඳහා හේතු වන බැවින් ඉගෙනුම් අත්දැකීම් කියලත් මෙන්න මේකට අපි කියනවා. අහපු දෙයක් ඉගෙනුම් අත්දැකීමක්. පංචේන්ද්‍රියන්ගෙන් ග්‍රහණය කරගත්ත දෙයක් ඉගෙනුම් අත්දැකීමක්. කරලා යමක් මොකක් හරි කරලා අත්හුරුවක් තියෙනවා නම් ඒකත් ඉගෙනුම් අත්දැකීමක්. එහෙනම් මොන අත්දැකීමක් ඉගෙනුමට යොදා ගන්න ඕන? ගින් පියාජේ කියනවා සංයුක්ත හෝ වියුක්ත අත්දැකීමක් ඉගෙනුමට යොදා ගන්න ඕන කියලා. පුතා එපා. අංගර කන්න කරකෝන. ගින් පියාජේ කියනවා සංයුක්ත හෝ වියුක්ත අත්දැකීමක්. සංයුක්ත අපේ ටීචර්ලාට මතකයි ඉන්ද්‍රිය ගෝචර වෙනවා නම් භෞතික පැවැත්මක් තියෙනවා නම් ඒ වගේ අත්දැකීම් සංයුක්ත අත්දැකීම්. මේසය පුටු කම්පියුටර් රූම් එකේ මවුස් කීබෝඩ් මේවා. වියුක්ත අත්දැකීමක් කියන්නේ භෞතික පැවැත්මක් නැති ඉන්ද්‍රිය ගෝචර නොවන ඉගෙනුම් අත්දැකීමක්. සාමය සතුට කරුණාව කරුණා බරිත වෙන එක සිනාමුසු මුහුණින් සිටින එක මේවා. බ්‍රූන කියනවා ක්‍රියාකාරී ප්‍රතිමාරූපී සංකේතාත්මක අත්දැකීම් තමයි යොදා ගන්න ඕන කියලා. මතක් වෙනවා බ්‍රූනගේ හේතුව ක්‍රියාකාරී ප්‍රතිමාරූපී සංකේතාත්මක කියලා තුනකට බෙදලා තියෙනවා. ක්‍රියාකාරී අත්දැකීම් ගත්තාම ප්‍රබලයි හේතුවේ යටම තියෙනවා. වැඩි වර්ගඵලයක තියෙනවා. ප්‍රබලයි. සජීවී අත්දැකීම් නොලබලා තියෙන හින්දා පරිසරයට ගිහින් අත්දැකීම් ලබලා දෙනවා. වචන පාවිච්චිය විතර ප්‍රමාණවත් නෑ මෙතන. ප්‍රතිමා රූපී අත්දැකීම්. චිත්‍ර රූප ආකෘති පෙන්වන්න ඕන එතන. සංකේතාත්මකයේ වගේදී දෘශ්‍ය සංකේත හරි වාචික සංකේත හරි පාවිච්චි කිරීම ප්‍රමාණවත්. මේක මෙහෙම කිව්වට තේරෙන්නේ නෑ. මම යනවා මූදු වෙරළක ලක්ෂණ කියලා දෙන්න මගේ පන්තියේ දරුවන්ට. මම ඉන්නේ නුවරඑළිය. නුවරඑළියේ දරුවන්ට මූදු වෙරළ ගැන ඉගන්වපුවම හොඳම ක්‍රමය මොකක්ද? එයාලව චේත්‍රචාරිකාවක් විදියට එහෙම නැත්නම් මූදු වෙරළට එක්කන් ඇවිල්ලා සජීවී අත්දැකීම ලබා දෙන එක. මේක ක්‍රියාකාරී අත්දැකීම. එහෙනම් හේතුවේ මේක ක්‍රියාකාරී අත්දැකීම් පෙළට යටට වැටෙනවා. හේතුව ප්‍රධාන තුනකට බෙදපුවම. ඊළඟට මට ට්‍රාන්ස්ෆර් එකක් හම්බෙනවා. මූතින් තරමක් අභ්‍යන්තර ප්‍රදේශයක කුලියාපිටිය ඉස්කෝලේකට. මම මොකද කරන්නේ? මට දරුවෝ මූදට අරන් යන්න අවශ්‍ය නැහැ. මූද කිව්වහම දරුවෝ ජීවිතේක වතාවක් දෙකක් ගිහින් තියෙනවා. දරුවෝ දාන්නවා. එහෙනම් රූප සටහන චිත්‍රයක් මාර්ගයෙන් වෙරළගෙන පෙන්වලා දීලා ඔවුන් තුළ සිතුවමක් මවන්න මට හැකියාව තියෙනවා. මෙන්න ප්‍රතිමා රූපී අත්දැකීම. මම මූදු කරේ පාසලක හලාවත කෙරෝලේ පාසලක ඉන්නවනම් හලාවත ආනන්දේ ඉන්නවා. මට දරුවෝ මූදු වෙරළට අරන් යන්න ඕන. දරුවෝ hina වෙයි. රැගෙන ගොස් පෙන්වීම අවශ්‍ය නැහැ. රූප චිත්‍ර පෙන්වන්න අවශ්‍ය නැහැ. වෙරළ කියපු ගමන් දරුවන් තුළ ඇති වෙනවා සිතුවම. මෙන්න මේක තමයි සංකේතාත්මක අත්දැකීම. බලන්න කොච්චර මෙස් බ්‍රූන කොච්චර හොඳ දර්ශනයක් ඉදිරිපත් කරන්නේ. එහෙනම් ඉගෙනුමකදී කුමන අත්දැකීම්ක්ද යොදා ගන්න ඕන කියලා පියාජේ කියනවා සංයුක්ත වියුක්ත අත්දැකීම්. බ්‍රූන කියනවා ක්‍රියාකාරී ප්‍රතිමා රූපී සංකේතාත්මක අත්දැකීම් කියලා.
කොච්චර ප්‍රායෝගිකද? ක්‍රියාකාරී අත්දැකීමකින් මොකද වෙන්නේ? ඍජු ඵලදායි උපක්‍රමික නාට්‍ය අනුසාරී විදිහට අපිට මේක දබා දෙන්න පුළුවන්. ප්‍රතිමාරූපී නම් ආදර්ශන අධ්‍යයන චාරිකා ප්‍රදර්ශක අධ්‍යාපන රූපවාහිනි චලන රූප පටිගත කිරීම ගුවන් විදුලි අචල රූප යොදා ගන්න පුළුවන්. සංකේතාත්මක අත්දැකීම් දෙන්න නම් දෘශ්‍ය වාචික කියන සංකේත වර්ග දෙක තමයි යොදා ගන්න වෙන්නේ. එහෙනම් ඕනෑම සංකල්පයක් වර්ධනය කරන්න ක්‍රියාකාරී අත්දැකීම් නැතුව රූප චිත්‍ර අවබෝධ කරගත බැරි ක්‍රියාකාරී සහ ප්‍රතිමාරූපී අත්දැකීම් නොමැතිව සංකේත යොදා ගන්න එක තේරුමක් නැහැ, නොතේරෙන දෙයක්. එතකොට මේකට අනුව ඉගෙනුම සඳහා අත්දැකීම් ලබා දෙනකොට දරුවා කිසියම් අත්දැකීමක් ආශ්‍රිතව සිටින මට්ටම අවබෝධ කරගන්න එක වැදගත්. අත්දැකීමේ අවධිය තේරුම් ගන්න එක අපිට වැදගත් වෙනවා. හැම දරුවෙක්ම එකම ආකාරයකට ඉගෙන ගන්නවා කියන එක අපි ඊළඟට බලමු. හැම දරුවෙක්ම එකම විදිහට ඉගෙන ගන්න අපේ පන්ති වල බලන්නකො ටක් ගාලා කියපු ගමන් තේරෙන දරුවෝ ඉන්නවා. මූණෙන් කියන්න පුළුවන්. 10 සැරයක් කිව්වත් සමහර වෙලාවට මූණ රැලි කරගෙන ඉන්න දරුවෝ ඉන්නවා. එහෙනම් ඉගෙනීමකදී සංකල්ප සාධනය කර ගන්නවා. ඒ සඳහා ශිෂ්‍ය සාධක ගොඩාක් ඉවහල් වෙනවා. ශිෂ්‍ය පරිණතිය මේක මට්ටම් 3යි. කායික පරිණතිය, වයසට ගැලපෙන වර්ධනය, මානසික පරිණතිය, සමාජීය පරිණතිය, සමාජ සංස්කෘතික ශිෂ්‍යයාගේ සමාජ සංස්කෘතික ආර්ථික පරිසරය මේකට බලපාන. පංචේන්ද්‍රිය ක්‍රියාකාරීත්වය මේ පංචේන්ද්‍රිය ක්‍රියාකාරීත්වයටත් මේ සමාජීය ආර්ථික පරිසර මේ සාධක බලපානවා. සංවේදන හැකියාව පංචේන්ද්‍රිය මගින් අපවට පරිසරයේ පවතින දේවල් සංඥා ලබා ගැනීමේ හැකියාව සමහරුන්ගේ පරක්කුයි, සමහරුන්ගේ ඉක්මන මේක බලපානවා. එහෙනම් පූර්ව අධ්‍යක්ීම් කලින් මේක දේ විඳලා තියෙන මූදු වෙරළ ගැන කලින් ගිහිල්ලා වෙරළ රැල්ල පාගලා තියෙනවා. අන්න පූර්ව අධ්‍යක්ීම් වැදගත්. අදහස්, අපේක්ෂා, බලාපොරොත්තු, ආකල්ප, මනස්කල්පනේ, මනසෙන් සිතුවමක් ඇඳගැනීමේ හැකියාව මේවා විවිධාකාර විදියට දරුවන්ට බලපාන. එතකොට ඒ වාගේ කොතනද ඉන්නේ කියන එක දරුවට වැදගත්. එතකොට ඉගෙනීම තුළ දරුවාගේ සිද්ධ වෙන්නේ මොකක්ද? පරිසරයේ තියෙන පරිසරයෙන් අපේ පංචේන්ද්‍රයන් යොදාගෙන ඇස්, කන්, දිව, ශරීරය ආදී දේවල් යොදාගෙන සංඥා සංවේදනය කරගන්නවා, ග්‍රහණය කරගන්න. මේකෙදි ඇහෙන් රූප වෙන්න පුළුවන්, කනෙන් ශබ්ද වෙන්න පුළුවන්, ගන්ධ, රස, ස්පර්ශය මේවා වෙන්න පුළුවන්. දරුවා මේ සංඥා ටික සංවේදනය කරගන්න. ඊට පස්සේ මේක අවධානයට යොමු කරනවා. ඊට පස්සේ මේක සංජානනය කරනවා. සංජානනය කළා මේක සංවිධානය කරගන්න ඕන. ඇතුළතින් සංවිධානය කරගන්න ඕන. මේක විභජනය කරන්න ඕන. අර අපි නිල් පාට හඳුනගත්ත හැටි විභජනය කරලා. එහෙම නැත්නම් සාමාන්‍යකරණය කරලා සංකල්පයක් විදිහට මේක හිතේ දරා ගන්න ඕන. මේක තමයි දරුවා තුල මේක ඉදිරියට අපි කතා කරනවා. ඉගෙනීමේදී දරුවා තුල ඇති වෙන්නේ. මේක ඇති කරලා දෙන්න ගුරුවරු විදියට අපි ගොඩක් දායක වෙන්න ඕන. මොකද්ද මේ සංවේදනය කියන්නේ? ඉන්ද්‍රිය මගින් පරිසරය ආශ්‍රිත තොරතුරු සංඥා එකතු කිරීමේ ක්‍රියාවලිය සංවේදනය. ඊට පස්සේ අවධානය කියන්නේ මොකක්ද? පරිසරයේ හෝ මනසේ පහළවන විවිධ ප්‍රබෝධන වලින් එකක් තෝරාගෙන ඒ කෙරෙහි සිත යොමු වෙනවා. අර හොඳට එක එක සද්ද ගස්වල හුලං එන එක, සත්තු කෑ ගහන එක යන ටීමේ රේඩියෝ එක සින්දුවක් යනවා. අන්න අපි සින්දුව අල්ල ගන්නවා. අවධානය කර ගන්නවා. සින්දුව කියන එක. අර ශබ්ද වලින් ඒක තෝරලා බේරලා ගන්න. සංජානනය. අවධානය පිණිස පංචේන්ද්‍රය මගින් ලබා ගන්න සංවිධාන. තෝරා ගැනීම. සංවිධානය කිරීම හා අර්ථකථනය කිරීමේ හැකියාවලියට අපි කියනවා සංජානනය කියලා. perception. අවධානය පිණිස මේ පංචේන්ද්‍රයන් මගින් ලබාගත් දේවල් අපි තෝරලා බේරලා සංවිධානය කරලා අර්ථකථනය කරගන්නවා. මේක මේ යන්නේ එසේ මෙසේ සින්දුවන්නේ මේක අමරදීප මහත්තයාගේ දේව මහත්තයාගේ වැලිතල අතරේ සින්දුව.
සංජානනය වෙනවා. කලින් අහලා තියෙන හින්දා දන්නවා මේ සංගීත රිද්මය යනකොට මේක කියනවා මේක අහවලාගේ සින්දු. විභේදනය විවිධ වස්තු අතර පවත්නා වෙනස්කම් හඳුනා ගැනීම. වස්තුන් අතර වෙනස්කම් හඳුනා ගන්නවා. ඊට පස්සේ මේක සාමාන්‍යකරණ. විභේදනය කරන ලද වස්තුවට අයත් පොදු ලක්ෂණ ගුණාංග හඳුනාගෙන ඒක මේක නෙමේ තිබුණේ කියලා දරුවා හිතා ගන්න. මේක නෙමේ කිව්වේ කියලා. එතකොට සංකල්පයක් ඉගෙන ගන්නකොට උගන්වනු ලබන ද්විතීක හෝ එහෙම නැත්නම් නව සංකල්පය තේරුම් ගත හැකි වෙන්නේ කලින් උගන්වන සංකල්පය හොඳින්ම සාධනය වෙලා තියෙනවා නම් පමණයි. අත්දැකීමකුත් එහෙමයි. ක්ෂණිකව ග්‍රහණය කරගන්න පුළුවන් කලින් ඒ අත්දැකීමට මුහුණ දීලා තියෙනවා. එතකොට හැම පුද්ගලයෙක් සතුවම කලින් ලබාගත් සියලුම තොරතුරු දිගු කාලීන මතකයේ තුල මනෝ රටා ඉන්දිය ගෝචර නොවන අත්දැකීමක්නේ මනෝ රටා කියන්නේ. එතකොට දිගු කාලීන මතකය තුල මනෝ රටා ලෙස සංවිධානය වෙලා තියෙනවා. මේකට අපි කියනවා ස්කිමා කියලා මනෝවිද්‍යාව. ස්කිමා විදිහට මේක සංවිධානය වෙලා තියෙනවා. මේක පියාජේ කියනවා ඉගෙනුම් ක්‍රියාවලියේදී කෙනෙකුට නව අත්දැකීමක් එක්කෝ සමග්‍රහණය කරයි නැත්නම් ප්‍රතියෝජනය කරයි. මේ පියාජේ කියන්නේ ඉගෙනුම් ක්‍රියාවලියකදී අලුත් අත්දැකීමක් සමග්‍රහණය කරනවා. එහෙම නැත්නම් ප්‍රතියෝජනය කරනවා. එහෙනම් ඉගෙනුම කියන දේ අපිට පියාජේට අනුව මෙහෙමත් විස්තර කරන්න පුළුවන්. ඉගෙනුම් ක්‍රියාවලියකදී කෙනෙක් අලුත් අත්දැකීමක් එක්කෝ සමග්‍රහණය කිරීම නැත්නම් ප්‍රතියෝජනය කිරීම ඉගෙනුමයි. මේ විදිහටත් අපි ඉගෙනුම අර්ථ දක්වන්න පුළුවන්. ඊට පස්සේ ඉගෙනුම සම්බන්ධව එක්තරා න්‍යායන් කොටසක් තියෙනවා. අලුතෙන්ම අපි භාවිතා කරන්නේ නිර්මාපී ඉගෙනුම් න්‍යාය. කන්ස්ට්‍රක්ටිව් ලර්නින් තියරි කියන එක දැනට අපි භාවිතා කරනවා. නිර්මාණවාදී ඉගෙනුම් න්‍යාය කියලාත් කියනවා. එතකොට මේක මං හිතන්නේ චර්යාවාදීන්, ප්‍රජානනවාදීන්, හොවර්ඩ් ගාඩ්නර් බහුවිධ න්‍යාය අසුබෙල්ගේ න්‍යාය වගේ ඒවා දායක කරගෙන තමයි මේක හදලා තියෙන්නේ. එතකොට මේකෙදි නිර්මාණවාදී ඉගෙනුම් න්‍යායයේදී අවධානය කරනවා ඉගෙනුම් ලාභියා කේන්ද්‍ර වූ පරිසරය. ඉගෙන ගන්න කෙනා කේන්ද්‍ර කරගෙන තියෙන පරිසරය ඉගෙනුම් ලාභියාගේ මානසික මැදිහත් වීම ප්‍රධානයි කියන එක. ඉගෙනුම් ලාභියා හොද්දට මේක මානසික මැදිහත් වීමෙන් ඉන්න ඕන. එයා කේන්ද්‍ර කරගත්ත තැනක මේක වෙන්න ඕන. ගුරුවරයා කරන්නේ සුසාධ්‍යකරණය පමණමයි කියන එක තමයි මෙයා කියන්නේ. ෆැසිලිටේටර් කෙනෙක්, කෝලර්නර් කෙනෙක් තමයි ගුරුවරයා වෙන්න ඕන. එතකොට අරයා තමයි මැදිහත් වෙන්න ඕන. එයා වටා තමයි කේන්ද්‍රගත වෙන්න ඕන දැනුම. මේකට අමතරව ගාඩ්නර්ගේ බහුවිධ බුද්ධි න්‍යාය වලට මතක් වෙනවා. එතකොට මේ ශිෂ්‍ය ඉගෙනුම් තහවුරු කරගන්නේ කොහොමද කියලා අහුවොත් එහෙම අත්දැකීම් වෙනස් වන චර්යාව, අත්දැකීමෙන් වෙනස් වන චර්යාව ස්ථිර කරන්න උපස්තම්භන අවශ්‍යයි. දැන් අත්දැකීමක් මත මගේ දැන් මම පොඩි මේකේ මොකද්ද මම මේකට කියන්නේ මම පහනක් අල්ලපුවාම අත පිච්චෙනවා කියලා මම දන්නවා. මම ඉස්සල්ලාම පහනක් අල්ලනවා මගේ අත පිච්චෙනවා. මම දන්නවා දැන් රතු පාට එකක් පත්තු වෙනකොට අම්මෝ අරක ඇල්ලුවොත් මගේ අත පිච්චෙනවා කියලා. එහෙනම් ඒක තමයි අත්දැකීම් මත සිදුවන චර්යාව වෙනස. මේක ස්ථිර කරන්න. දරුවගේ මොකක් හරි අත්දැකීමක් ලැබනකොට ඒකට අපි දෙනවා ගුරුවරු ලොකු හරියක්, අප්පුඩියක්. එහෙමත් නැත්නම් පන්තියේ උපස්තම්භනයක් දෙනවා. එහෙනම් අත්දැකීමෙන් වෙනස් වන චර්යාව ස්ථිර කරන්න නම් උපස්තම්භන ඕන කියන එක ස්කිනර් කියනවා. උපස්තම්භන දීමෙන් චර්යාව හැඩ ගහන්න පුළුවන් කියලා. ලොකු හරි දුන්නාම දරුවා හැමදාම බලනවා ඉක්මනට පන්තියේ වැඩ ටික කරලා ගෙනත් පෙන්නන්න ටීචර්ට.
උපස්තම්භනය වෙනවා. රින්ෆෝස්මන්ට් එක. එහෙනම් මේ උපස්තම්භන දෙන්න පුළුවන් ආකාර දෙකයි. මම පහන අල්ලලා අත පුච්ච ගත්තාම තාත්තත් ඇවිල්ලා ටොක්කකුත් අයින්නවා. ඍණ උපස්තම්භනයක් දෙනවා. ඔක තමයි මම බූරුවට කිව්වේ කියලා. අපේක්ෂිත චර්යාව ඉදිරියට නොවීම සඳහා ප්‍රතිෂේධාත්මක උපස්තම්භයක් දෙනවා. ප්‍රතිජනනාත්මක උපස්තම්භයක් කියන්නේ අපේක්ෂිත චර්යාව ස්ථිර කරන්න අනුබල දෙනවා. වාචික දිරිගැන්වීම, හොඳයි කියනවා, හරි කියනවා, ඒ වගේ අර තව අවාචික දිරිගැන්වීම අර මාපොට ඇඟිල්ල උඩට උස්සලා එල කියලා කියන්නේ අර ඔයාලා ඔය මැසේජ් දාන්නේ හා කියන එකට අර ඇඟිල්ල මාපොට ඇඟිල්ල අනිත් ඇඟිලි නමලා උඩට දාලා ඔය එවන්නේ මැසේජ් එක එල කියලා කියන්නේ අන්න ඒක අවාචික මාපොට ඇඟිල්ල කෙලින් තියලා අපිට එහෙම දෙන්න පුළුවන් දරුවන්ට. එහෙමත් නැත්තම් ලොකු හරියක් දෙන්න පුළුවන්. දිරිගැන්වීමට ප්‍රශංසා ත්‍යාග මේවා දෙන්න පුළුවන්. ධනාත්මක සාධක වලට ඍණාත්මක සාධක වලට එහෙම දුන්නොත් මොනවා වෙයිද? ඍණාත්මක සාධක වලට ඇසට ඇස ගැටීම පවත්වගෙන තියා වැරද්දක් කරනවා නම් හොත්තට දරුවාගේ ඇස් දෙක බලාගෙන හිටියා නම් ටක් ගාලා බීම් බලනවා. එතනින් එයාට ආය ඇරෙන්නේ නැහැ. කොත්තන දාන අපේක්ෂිත චර්යාව වෙන්නේ ගුරුවරයාට හැකියාව තියෙනවන හඳුන ගන්න. අවාචික ඉඟි දෙන්න පුළුවන් තරම් පන්ති. ඇහැට ඇහැ හොඳට තියාගෙන ඉන්න පාඩම කියවනවා. ළමයා දිහා බලාගෙනම ඉන්න. එතකොට අර දන්නවා මම වැරද්දක් කරා මං ගැන ගුරුවරයා අවධානයෙන් කියලා. එහෙමත් නැත්නම් මෙයා දිගටම මේක කරගෙන යනවා නම් ශරීරයේ ළඟට ගෙනියන්න. ශාරීරික ළඟාවීම තියාගන්න. මුකුත් කියන්න යන්න එපා. එතෙන්ට ගිහිල්ලා ඒ හරියට වෙලා උගන්නන්න. එහෙමත් මෙයා අහන්න නැත්නම් මොකද ඔය කරන්නේ කියලා අහන්න. එහෙමත් අහන්න නැත්නම් තමයි අපි දඬුවමකට යන්නේ. මේවා තමයි ප්‍රතිෂේධනාත්මක උපස්තම්භන. එතකොට අපි කලිනුත් කතා කරා ඉගැන්වීම කියන්නේ අත්දැකීමක් දරුවට ලබා දෙන එක. ඉගෙනුම් අත්දැකීමක් ලබා දෙන එක. ඉගෙනුම්ලාභියාගේ චර්යාවේ ප්‍රජානන ආවේදන මනෝචාලක ක්ෂේත්‍රවලට අදාළව ස්ථාවර වෙනසක් ඇති කිරීම සඳහා ඉගෙනුම් අත්දැකීමක් ලබා දෙන්න ඕන. ඉගෙනුම්ලාභියාගේ දිගුකාලීන මතකයේ තුල ස්කිමා එහෙම නැත්නම් මනෝ රටා නිර්මාණය කරන්න නම් එහෙම නැත්නම් ඒවා තහවුරු කරන්න නම් සමග්‍රහණය කියලා කියනවා තහවුරු කරනවට එහෙම නැත්නම් ප්‍රතිසංවිධානය කරන්න ප්‍රතියෝජනය කියලා කියනවා ඉගෙනුම් අත්දැකීම් ලබා දීමකින්ම පමණයි මේක කරන්නේ. සමග්‍රහණය කියන එක තවදුරටත් පහදලා දුන්නොත් අලුත් ඉගෙනීමකදී ආශ්‍රිත ඉගෙනුම් අත්දැකීමක් පාදකව මනෝ රටා නිර්මාණය වෙනවා. ඒ වන විටත් ඒ ආශ්‍රිතව මනෝ රටා සංවිධානය වෙලා තියෙන්න පුළුවන් දරුවගේ මනස තුල. ඒ මනෝ රටා සංවිධානය වෙලා තියෙනවා නම් ඉගෙනුම් ක්‍රියාවලිය තුල ඒ හා සමාන උපකල්පමය උදාහරණ ඇසුරෙන් තවදුරටත් ඒ මනෝ රටාව රූපය වර්ධනය වීම සිද්ධ වෙනවා. ඒක තමයි සමග්‍රහණය කියලා කියන්නේ. තියෙන එකක් පොලිෂ් වෙනවා. ඉගෙනුම් ක්‍රියාවලිය තුළ ශිෂ්‍යයා තුළ දිගුකාලීන මතකයේ සංවිධානය කරගෙන තියෙන මනෝ රූපයට වෙනත් වූ උදාහරණ ඉදිරිපත් වෙනවා නම් ශිෂ්‍යයා ඒ අනුව සංවිධානය කරගෙන ඇති මනෝ රූපය වෙනස් කරගන්න. අලුත් තත්යකට යනවා. ප්‍රතිසංවිධානය කරගන්න. එහෙම පවත්නා සංකල්පය රූපය එමත් නැත්නම් මනෝ රටාව වෙනස් කරගන්න එකට අපි කියනවා ප්‍රතියෝජනය කියලා. තියෙන දේ වෙනස් කරගන්නේ. තියෙන ප්‍රතිරූපය වෙනස් කරගන්න. මේ අනුව ඉගෙනුම් මනෝ රටා නිර්මාණය වීමක් එහෙම නැත්නම් තවදුරටත් තහවුරු වීමක් ඒ කියන්නේ සමග්‍රහණයක් හෝ පවත්නා මනෝ රටාවක් ප්‍රතිසංවිධානය කිරීමක් ප්‍රතියෝජනයක් විදිහටත් නිර්වචනය කරන්න පුළුවන් කියලා මම කිව්වා. මේක කිව්වේ කවුද? මම නෙමේ ජීන් පියාජේ. ඉගෙනුම කියන්නේ මනෝ රටා නිර්මාණය වීම තව දුරටත් තහවුරු වීමක් හෝ සමග්‍රහණය වීමක් නැතහොත්
තියෙන මනෝ රටාව ප්‍රතිසංවිධානය කිරීමක් හෝ ප්‍රතියෝජනයක් ලෙස ජීන් පියාජේ තවදුරටත් මේක විග්‍රහ කරනවා. එහෙනම් ඉගෙනුම් ඉගැන්වීම් සංවිධානයේදී වැදගත් අවස්ථා මොනවද? ඉගැන්වීමට පෙර ගුරුවරයෙක් මොනවද කරන්න ඕන? ඉගැන්වීම සිදු කරන අවස්ථාවේ මොකද කරන්න ඕන? ඉගැන්වීම පසු අවස්ථාවේ මොනවද කරන්න ඕන කියලා ගුරුවරයෙක් විදියට අපි දැනගන්න ඕන. එතකොට පළවෙනි පාඩමේ යටතේ ඔන්න ඔය ටික තමයි කතා කරලා තියෙන්නේ. මේකෙදි පළවෙනි පාඩමේදී ඔයාලට ඔය ඉගෙනුම සම්බන්ධව ඉගෙනුමකදී මොකද්ද වෙන්නේ? එක එක්කෙනා මේක මොන අංශද දියුණු වෙන්න ඕන? එතකොට මේකේ න්‍යායයන් මොනවද? මෙන්න මේ ටික තමයි කියලා දුන්නේ. මේකේ ගොඩාක්ම වැදගත් න්‍යාය තමයි මම දකින්නේ අපේ හේතුව. ජෙරමස් බ්‍රූනගේ හේතුව. ජීන් පියාජේ කියනවා සංයුක්ත හෝ ව්‍යුත් අත්දැකීම් ලබා දෙන්න ඕන කියන එක. ඒකට මේවා ටිකක් වැදගත්. ඒතකොට පියාජේ තව මේ කියනවා බුද්ධි සංවර්ධන මට්ටම් අනුව මේක දෙන්න ඕන. උදාහරණ සහිතව යාලා දක්වනවා. අපි කතා කරා මේ. එතකොට මේක හරිම වැදගත්. එතකොට මේක ගැන මොනවා හරි තව ප්‍රශ්න තියෙනවාද? මේක නොතේරුණු තැනක් තියෙනවාද? So excuse me. Hello. කියන්න ටීචර්. සර් දැන් අර කිව්වේ මේ කේතුව දීලා තියෙනවයි කියලා. අනේ සර් මගේ නෝට් එකේ නැහැ. ඒක ඇසුරින් මොකක් හරි ප්‍රශ්නයක් ආවොත් පොඩ්ඩක් පහදන විදිහ මේ චුට්ටක් කියන්න පුළුවන් නම් හොඳයි සර්. කේතුව ඒකේ නෝට් එකක් දීලා තියෙනවා නම් කවුරු හරි මිස් කෙනෙක් පොඩ්ඩක් ෂෙයා කරොත් ලොකු දෙයක් සර්. මේක ටීචර් මොන අත්දැකීම්ද ඉගෙනීමට දරුවට යොදා ගන්න පුළුවන් කියන එක දාර්ශනිකයින් මගින් තහවුරු කරගෙන තියෙනවා. පියාජේ මහත්තයා කියනවා සංයුක්ත හා වියුක්ත අත්දැකීම් මතින් දරුවා ඉගෙනුම සිද්ධ කරනවා කියලා. සංයුක්ත කියන්නේ ඉන්ද්‍රිය ගෝචර වෙන දේවල්. ඇහැට බලලා දැකලා අතපත ගාලා ඉගෙන ගන්නවා කියන එක පියාජේ කියනවා. එහෙම නැත්නම් ඉන්ද්‍රිය ගෝචර නොවන භෞතික පැවැත්මක් නැති ඉගෙනුම් අත්දැකීම් වලින් දරුවා ඉගෙන ගන්නවා කියලා. සාමේ වාගේ දේවල් අල්ලලා බලන්න බෑනේ. ප්‍රජාතන්ත්‍රවාදය ඇඟිලි ගහලා බලන්න බෑනේ. එහෙනම් ඒවා මගිනුත් ඉගෙන ගන්නවා කියලා පියාජේ මහත්තයා කියනවා. ඒකත් හරි. මේකට වෙනස් වුණු මතයක් ඉදිරිපත් කරනවා. ජෙරමස් බ්‍රූන මෙයා කියනවා දරුවා ඉගෙන ගන්නේ ක්‍රියාකාරී එහෙම නැත්නම් ප්‍රතිමාරූපී එහෙම නැත්නම් සංකේතාත්මක අධ්‍යක්ීම් ඇසුරෙන් කියලා. සංකේතාත්මක කියන්නේ දෘශ්‍ය සංකේත හරි වාචික සංකේත හරි මේකට යොදාගත්තොත් ඇති. අපි එකතු කිරීම කියන එක එකතු කිරීම දරුවට මේ 6 පොඩි පන්ති වල එකතු කිරීම කියන එක ටීචර්ලා පුරුදු කරලා එවුවාන් පස්සේ අපි 6 වසරේ ළමයෙකුට 2 ධන 5 කිව්වහම දරුවා දන්නවා එකතු කිරීම මේ කියන්නේ මේ දෙක එකතු කරන්න විචල්්‍ය දෙක එකතු කරන්න කියන්නේ. ඒක වාචික සංකේතකින් පුළුවන්. එහෙම නැත්නම් එකතු කිරීම කල්ලාල යන්දාම එයා දන්නවා මේකේ කරන්න තුන දෘශ්‍ය සංකේත මේකෙන් කරන්න ඕන මේ පදේ මේකට එකතු කරන්න. ප්‍රතිමා රූපී අධ්‍යක්ීම් කියලා මෙයා හඳුන්වනවා. හේතුවේ මැද කොටස. දැන් සංකේතාත්මක අධ්‍යක්ීම් ඉහළම තියෙන්නේ. ඒ වගේ ලබා ගන්න පුළුවන් ප්‍රමාණය අඩුයි. ක්‍රියාකාරී අධ්‍යක්ීම් නෑ ඒක. ඊට වංගසේ මැද කොටස ප්‍රතිමා රූපී අධ්‍යක්ීම් චිත්‍රයක් රූපයක් ආකෘතියක් මේකෙන් පෙන්නලා යමක් දරුවට ළඟා කරලා දීමේ හැකියාව තියෙනවා. ඒත් එක්කම පල්ලෙහ අධ්‍යක්ීම් ක්‍රියාකාරී අධ්‍යක්ීම් හේතු යටම කොටද ක්‍රියාකාරී අධ්‍යක්ීම් මේකෙදි පරිසරයට ගිහින් අධ්‍යක්ීම් ලබා ගන්න අවස්ථාව දෙනවා. මේක ප්‍රබලයි. සජීවී අධ්‍යක්ීමක් මෙතන ලබා ගන්න පුළුවන්. උදාහරණයක් ගත්තාම නුවරඑළිය ළමයෙකුට මූදු වෙරළ ගැන ගිහින් පෙන්නලා අත්දැකීම දෙන්න පුළුවන්. සජීවී අත්දැකීමක් ක්‍රියාකාරී අත්දැකීමක් මගින් සජීවී අත්දැකීමක් මගින් ක්‍රියාකාරී අත්දැකීම දෙන්න පුළුවන්. ඒකලා ගිහිල්ලා රැල්ල පාගලා මූදු වෙරළේ ලක්ෂණ ටික කියලා දෙන්න පුළුවන්. මැද කෙනෙක් මේ කුලියා පිටිය මේ ආශ්‍රිතව මූදට කිට්ටුව කෙනෙකුට අපිට පුළුවන් මූදින් තරමක් ඈත ඉන්නේ මේ දරුවට රූපයක් චිත්‍රයක් අර මතක ඇති අර මේ චිත්‍රපටිය අපේ අර ටීචර් කෙනෙක් මූදට ළමයි අරන් යන්නේ හොගානා පොකුනේ දරුවෝ ගෙවල් පෙරලලා හොයනවා
රූපයක් හොයනවා. මූදේ රූපයක්, වෙරළේ රූපයක්. ඒ රූපෙකින් දරුවන් තුල සිතුවමක් පෙන්වන්න පුළුවන්. අර 100 කෙනෙක් වැවට එක්කන් ගිහිල්ලා රැල්ල මෙන්න මෙහෙමයි ඔය සද්ද එනවා හෝ ගානවා කියලා දරුවන්ගෙන් ක්‍රියාකාරී අත්දැකීම දෙන්න යනවා. නමුත් දරුවෝ ෆේල් ගන්නෙ නැහැ. ඊට පස්සේ තමයි ටීචර් මූදු වෙරළට එක්කන් යන්නේ. එතකොට එහෙනම් මූදට ආසන්නම මූදු කරේම තියෙන පාසලක දරුවන්ට වෙරළකට එක්කන් යන්න අවශ්‍ය නැහැ මේවා. වෙරළ කියපු ගමන් ඔළුවේ සිතුව මැදෙනවා රයිට් මේ මූදට එක්කන් ගිහින් කරන්න ඕනේ නැහැ. සජීවී අත්දැකීම ලබා දීම අවශ්‍ය වෙන්නේ නැහැ. කරුණු කාරණා තේරුම් කරලා දෙන්න. මේක තමයි බ්‍රූනර් මේ සංකේතාත්මක අත්දැකීම් වලින් කරන්න පුළුවන් කියලා කියන්නේ. ප්‍රතිමා රූපී කියන්නේ ඒකට අදාළ චිත්‍රයක් පෙන්නපුවම මනෝ චිත්‍රයක් ස්කිමා එකක් හැදෙනවා. ක්‍රියාකාරී අත්දැකීම් කියන්නේ තේරෙන්නේම නැහැ ගිහිල්ලා පෙන්නපුවම තමයි මේක තේරුම් ගන්න. මේ තියෙන්නේ මූදනේ කියලා. ටීචර්ලා කැම්පස් යනකොට රැග් එක කියන්නේ මොකද්ද කියලා දැනගෙන ඉන්න නැතුව ඇති. එතන ගිහිල්ලා බලනකොට ඔන්න තේරුම් ගන්න ඇති ටීවී එකෙත් යන්න ඇති මේ ප්‍රතිමා රූපී අත්දැකීම් යන්න ඇති මේම රැග් කරලා ළමයි මානසිකව වැටිලා මේ ළමයි කෝස් අයින් කරලා යනවා කියන එක. ඊට පස්සේ ගිහින් සින්දු කියාපිය මේක ජේෂ්ඨෝත්තමයට දීපිය කියනකොට තමයි මේකේ නියම ස්වરૂපය දැනගන්න. කරලම දැනගෙන තමයි අත්දැකීම ලබා ගන්න. එතකොට මේ ඕනම දෙයක් ඉගෙනීමක් වෙන්නේ මෙන්න මේ ක්‍රියාකාරී ප්‍රතිමා රූපී සහ සංකේතාත්මක අත්දැකීම් භාවිතයෙන් කියන එක අපිට පැහැදිලි කරලා දෙනවා ජෙරම්.එස්. බ්‍රූන්. ඒකයි එයාගේ කේතුවෙන් ඒක තීරණය වෙන්නේ. ඒකේ උඩම කෑල්ල තමයි සංකේතාත්මක, මැද කෑල්ල ප්‍රතිමා රූපී, යටම කෑල්ල ක්‍රියාකාරී. ක්‍රියාකාරී එක තමයි දරුවෙකුට අත්දැකීම් දෙන්න පුළුවන් ප්‍රබලම දේ. ඒකයි පුංචි පන්ති වල දරුවෝ පාසලේ පුළුවන් තරම් එළියට අරන් ගිහිල්ලා එලිමහන් පන්ති කාමර තියෙන්නේ. ලොකු ළමයින්ට එලිමහන් පන්ති කාමර නැහැනේ. එලිමහන්ට අරන් ගිහිල්ලා මේ පරිසරය අත්දැකීම් ටික ලබා දෙන්න යන්නේ. ඒකයි ඔය සෙල්ලම් ගෙවල් ගහගෙන ඔය මොකද එක වසරේදී පළවෙනි වාර දෙකම උගන්වන්න නැතුව දරුවන්ට මේ අත්දැකීම් දීලා ටික පාසලට ගෙන්නගෙන හිමීට අකුරු ටික කියවලා දෙන්න ඔය ටීචර්ලා උත්සාහ කරනවා. ලංකා අධ්‍යාපන ක්‍රමය නෙමේ ඕනම අධ්‍යාපන ක්‍රමයක් සරල දේ සිට සංකීර්ණ තත්ත්වයට දක්වා යන්න තමයි හදලා තියෙන්නේ. ඉතින් දරුවෝ අර දේවල් වලට අනුගත කරලා ටික තමයි ගිය ගමන්ම ජ්‍යාමිතිය ඉගෙනුවොත් දරුවෝ ජීවිතේට පාසලට යනවා. ප්‍රමාණිකූලව තමයි මේක දෙන්නේ. මම හිතනවා ටීචර්ට ඒක ප්‍රමාණවත් වෙන්න ඇති කියලා. thank you very much sir. එතකොට සංකේතාත්මක අත්දැකීමකින් අපි දරුවට දෙන්න නම් දරුවා ක්‍රියාකාරී අත්දැකීම කලින් ලබලා තියෙන්න ඕනේ නේද සර්? අනිවාර්යෙන්ම. දරුවා රැල්ල පාගලා තිබුණොත් විතරයි ටීචර් ශනිකව අපිට මූද කියනකොටම දරුවා එතෙන්ට යන්න පුළුවන්. ඒක මුලින් දරලා තියෙන. ඕනම අත්දැකීමක් ලබන්න ටීචර් එක්කෝ ජීවිතේ අපිට මේක ඕකට නෙමෙයි. ජීවිතේ කෙනෙකුට යමක් ඉගෙන ගන්න එහෙම නැත්නම් අත්දැකීමක් ලැබලා තියන්න ප්‍රධාන මන් දකින්න විදියට ක්‍රම තුනක් ඕන. එකක් තමයි තමා විසින් විඳ දරා ගන්න ඕන. අනිත් එක අනුන්ගෙන් අසා දැන ගන්න ඕන. එහෙම නැත්නම් කියවා තේරුම් ගන්න ඕන. ඔන්න ඔහොම හරියට තිබුණොත් තමයි අපි මොනවා හරි අත්දැකීමක් ගන්න. මේ බ්‍රූනගේ දේනේ මේ කියලා තියෙන්නේ. විඳ දරා ගැනීම. පාරක් ආපුවම රිදෙනවා කියලා දැනගෙන තියෙන. පහන අල්ලපුවම පිච්චෙනවා කියලා දැනගෙන තියෙන ක්‍රියාකාරී අත්දැකීම. යමෙක් ලැබපු එකක් තේරුම් අරගෙන තියෙන්න ඕන. මොකක් හරි ටීවී එකකින් හරි මොකෙක් චිත්‍රපටියකින් හරි රූප රාමුවක් බලලා රයිට් මේක මෙහෙම වුණොත් මෙහෙම වෙනවා. මූට ගහපුවම රිදෙන බව පේනවා අර අඬනවනේ. එහෙම තේරුම් ගන්න. එහෙම නැත්නම් අපි සංකේතාත්මක ගහපුවම රිදෙනවා කියලා ටීචර් උගන්වලාම තියෙනවා. කියලාම තියෙනවා. කටපාඩම් කරලා ඒක මගින් ගැව්වොත් රිදෙනවා කියන එක ජීවිතය අත්දැකීම් ලබා ගන්න ක්‍රම තුන. මේක කියලා තියෙන බ්‍රූන. ප්‍රතියෝජනයයි කියන එක පොඩි වෙන ඒක අතර වෙනස උදාහරණයකින් කියලා දෙන්න පුළුවන්ද? සමාග්‍රහණයයි ප්‍රතියෝජනයයි දෙක. සමාග්‍රහණය හා ප්‍රතියෝජනය කියන දෙක උදාහරණයකින් වගේ අර වෙනස පැහැදිලි කරගන්න පුළුවන්ද? ඔව්. ඒක සමාග්‍රහණය කියන්නේ හොඳට හිතා ගන්නකො. අලුතෙන් යමක් ඉගෙන ගන්නකොට ඉගෙනුම් අත්දැකීම් පාදකව මොනවා හරි මනෝ රටාවක් තේරුම් ගන්න මම මොන්න භූතයා ගැන කියලා දෙනවා. දැන් ටීචර් මේක අලුතෙන් ඉගෙන ගන්න ඔයා. ඒ වන වෙලාවට ඔයාට ඔයාගේ හිතේ මොකක් හරි මනෝ රටාව භූතයා කියන්නේ කකුල් දෙකක් තියෙන ඇඟ පුරාම ලෝම ඇති මොකෙක් හරි කියලා ඔයා යමක් හිතාගෙන තියෙන්න පුළුවන්.
එහෙමත් නැත්තම් ඔයා තුල එහෙම එකක් ගොඩ නැගිලා තියෙනවා නම් තව දුරටත් ටීචර් මේක එක්ස්ප්ලেইন කරනකොට මේමයි මේ මිනිස්සයා මේ හොඳ වැඩ නෙමෙයි කරන්නේ මේමයි නරක තැන් වල ඉන්නවා මේ නරක දේවල් වලට උදව් කරනවා කියලා තව දුරටත් ටීචර් තුල තියෙන මනෝ රටාව ඉගෙනුම් ක්‍රියාවලිය තුල අර කියා දීම තුල තව දුරටත් සංවර්ධනය වෙනවා. උදාහරණ නැතුව මේක කියනවා භූතයෝ ඉන්නේ මේ තැන් වල මේවා කරන්නේ භූතයෝ හොඳ වැඩ නෙමෙයි කියලා කියනවා. එතකොට මනෝ රටාව තව දුරටත් සංවර්ධනය වෙනවා. ටීචර්ගේ තිබුණු භූතයා කියන මේ මනෝ රටාව භූතයා කියන්නේ එහෙනම් මේ මෙහෙම කෙනෙක් කියලා ටීචර්ගේ හිතේ සංවර්ධනය වෙනවා. අන්නේ සංවර්ධනය සිදු වෙන එකට අපි කියනවා සමාග්‍රහණය කියලා. යකා කියන සංකල්පේ පොඩි උන්ට දෙනවා. දැන් නම් පොඩි උන්ට ඕන්න පුතේ යකා එනවා කාපිය කිව්වහම යකා කණ්ඩ කියලා කියන්නේ. එහෙම නෙමෙයි. යකා කිව්වහම මේ කළුයි මෙහෙමයි ළමයි කනවා මෙහෙමයි දරුවෝ තුල තියෙනවා පොඩි එකක් ගොඩනගලා තියෙනවා අම්මලා. යකා අම්මෝ යකා මෙහෙමයි කියන එක. ඊට පස්සේ උගන්නන ඒවා තුල යකා කියන්නේ මෙහෙම පුදුම වැඩතොගයක් කරන කෙනෙක් කියලා තවදුරටත් පොඩි පන්ති වල කියලා දෙනවා. ඊට පස්සේ දන්නවා යකා කියන්නේ භයංකාරයි තරහ ගියොත් හරි ප්‍රබලයි. ප්‍රබල වැඩතොගයක් මේ යකාට කරන්න පුළුවන් මිනිහෙකුට වැඩිය ටිකක් භයානක පුද්ගලයෙක් කියන දෙයක් අපි මනසේ ඇඳ ගන්නවා. සංවර්ධනය කරගන්නවා. ඒක තමයි සමග්‍රහණය කියන්නේ. දැන් ප්‍රතිග්‍රෝජනය කියලා කියන්නේ ඉගෙනුම් ක්‍රියාවලිය තුල දිගු කාලින මතකයේ මොකක් හරි දෙයක් සංවිධානය කරගෙන තියෙනවා. දැන් මොකක් හරි දෙයක් ටීචර් හිතේ තියාගෙන ඉන්නවා මේ දේ වෙන්නේ මේ වෙන්න ඇත්තේ මේකයි කියන්නේ. උගන්නනකොට ඊට වැඩිය වෙනස් උදාහරණ ඉදිරිපත් වෙනවා. අම්මා කියන්නේ මෙයා මේ කිරි දෙනවා මාව බලා ගන්න කෙනා මෙයා තමයි කියලා ඔන්න ටීචර් තුල මොකක් හරි ගොඩ නැගිලා තියෙනවා පොඩි කාලේ. ඊට පස්සේ තවදුරටත් මේක උගන්වනකොට ඉස්කෝලේ කියලා දෙනවා අම්මා කියන්නේ එහෙම නෙමෙයි ඊට වැඩිය ගොඩක් මෙහෙමයි වටිනාකම් තියෙන උයලා කණ්ඩ දෙනවා ඔයාව රැක බලා ගන්නවා ඔයාව ඉස්කෝලේ යවනවා ඔයාගේ අකුරු හදනවා ඔයාට හෝම්වර්ක් කරන්න උදව් වෙනවා කියලා තවදුරටත් මේක සංවිධානය කරනවා. සංවිධානය කරලා අර ඔයා තුල තියෙන කිරි දෙනවා අම්මා කියන්නේ කිරි දෙන කෙනාමය කියන තීරණය ඔයා තුල වෙනස් කරනවා. ප්‍රතිසංවිධානය කරනවා. අම්මා කියන්නේ ඒක විතරක් නෙමෙයි මට ආරක්ෂාව දෙන මාව ආරක්ෂා කරන මාව වැඩි වියටපත් වුණාම මාව දෑවැද්දක් හරි හොයලා මාව පිටත් කරන මෙච්චර ගුණධර්ම සහිත කෙනෙක් කියලා ඔයා තුල ඒක ගොඩනගනවා. අන්නේ පවත්නා සංකල්පය දැන් කිරි දුන්නා කියන සංකල්පය වෙනස් කරලා ඔයා තුල අර අනිත් සංකල්ප වලට අදාළව රූපමය වෙනසක් හිතේ ස්කිමා තුල හදාගන්න එකට අපි කියනවා ප්‍රතියෝජනය කියලා. මං හිතනවා ටීචර්ට යමක් තේරෙන්න ඇති එකෙන් කියලා. පොලිස් කරලා හදාගන්න. බල්ලගේ මේ උදාහරණකුත් තියෙනවානේ සර්. අපේ නෝට් එකෙත් මේකෙත් දීලා තියෙනවා මේ අර මේ කකුල් හතරක් තියෙන රෝම තියෙන සතෙක් බල්ලා කියලා අඳුරගෙන තියෙනවා. එතකොට පූසා දැක්කත් එයා බල්ලා කියනවා. ළමයා. එතකොට එතන තියෙන සමග්‍රහණයක්. ඊට පස්සේ අම්මා හරි තාත්තා හරි කවුරු හරි කියනවා එහෙම මෙහෙම කකුල් හතරයි රෝම තියෙන හැමෝම බල්ලෝ නෙමෙයි. මේ පූසෝ එතකොට ආශ්‍රයෝ වගේ අයත් ඉන්නවා එහෙම කියලා. එතකොට එයා අරක වෙනස් කරගන්නවා. ඒකට කියන්නේ මේ වෙනස් කරගන්නවා. අර අපි අර කියපු අර chart එකට අනුව මේ දා ගන්නවා. දැන් පරිසරයෙන් එනවා ටීචර් වුන් බලන්නකෝ S2 පියාන අහන්නකෝ. පරිසරයෙන් එනවා අපේ තිමිර මල්ලි කියපු විදියට මේ හිරන් මල්ලි කියපු විදියට පංචේන්ද්‍රයන්ට ගහන වෙනවා. බල්ලා කියන්නේ කකුල් හතරයි ඇඟ පුරා රෝම තියෙන හොම්බත් තියෙන සතෙක්. අන්න සංඥාව ටීචර් ගත්තා. ඉස්සල්ලාම පොඩි දරුවට සංඥාව ගත්තා. ඊට පස්සේ මේක ගැන අවධානය යොමු කරනවා. අවධානය යොමු කරනවා කියන්නේ මොකද්ද? කොහොමද අවධානය යොමු කරන්නේ? මොනවා හරි පරිසරයේ එහෙම නැත්නම් මනසේ පහළ වෙන මෙන්න මේ බල්ලා කියන ප්‍රබෝධකයේ අතරින් ඒ විවිධ ප්‍රබෝධක තියෙනවනේ හිතේ පහළන බල්ලා ගැන කියලා හිතාගෙන ඒ ගැන හිත යොමු කරනවා. අන්න අවධානය කරනවා. බල්ලා ගැන අවධානය යොමු කරනවා. ඊට පස්සේ සංජානනය. මේ අවධානය සඳහා පංචේන්ද්‍රයන් මගින් මේ දබාගත් තොරතුරු අර දැකලා හොම්බදිගයි වල්ගේ තියෙනවා ඔය දැනගත්ත තොරතුරු සංවිධානය කරනවා. අර්ථකථනය කරනවා. බල්ලා යනු නැට්ටක් ඇති මෙහෙම තියෙන අනේ විදිහට අර්ථකථනය කරගන්න. ඊට පස්සේ මොකද කරන්නේ? සංජානනයේදී ඒක කරන්නේ.
ඊට පස්සේ විබෙදනය බෙදනවා. එතකොට අස්සයට පූසත් දකිනවා. පූසත් කියනවා මේකක් මේ බල්ලෙක් ඔය කකුල් 4යි ලෝම තියෙනවා. එහෙනම් මේකක් ගන්න පුළුවන්. ඊට පස්සේ අර සංවිධානය කරගන්නේ නෑ මේක නෙමෙයි. මේ බල්ලා කියන්නේ මෙහෙම කෙනෙක්. අර බල්ලයි පූසයි අතර වෙනස්කම්. පග්ගාලා ඔළුවට අරගෙන විබෙදනය කරලා ඔයා මෙයා තමයි බල්ලා මෙයා තමයි පූසා කියලා සාමාන්‍යකරණය කරගන්න. ලක්ෂණ අනුව මේ බල්ලා කියන්නේ මේ ටිකක් ලොකු එකෙක්නේ. මම පොඩි කාලේ තාත්තලා කිව්වේ ටිකක් ලොකුයි ගෙදර ආරක්ෂාවට ඉන්න මේ පූසා පොඩි එකානේ. ඌට බෑනේ ගෙයක් ආරක්ෂා කරන්න. අන්න විබෙදනය කරලා සාමාන්‍ය කරගන්නවා. සාමාන්‍යකරණය කරනවා. රයිට්. එහෙනම් මේ ලොකු එක්කෙනා මෙයා තමයි බල්ලා මෙයා තමයි පූසා කියලා සාමාන්‍යකරණය කරලා සංකල්පය ගොඩනගා ගන්න. Sir, excuse me, sir. ඔව් ටීචර්. Sir, අර මැඩම්ගේ නෝට් එක පොඩ්ඩක් ෂෙයා කරන්න ඔය අපහසුවට තේරුම් ගන්න පුළුවන් වෙයි නේද? කෞෂිනී සින්නා. දැන්ගේ නෝට් එකක් මේකට තිබේද? ඔව් සර් අර මේ දීලා තියෙනවා අපිට මේ අර PDF එකක් දීලා තියෙනවා. අර මම කලින් කියපු අර නිල් පාටට අන්තිම ටීචර්ස්ලා ළමයි ඇඳගෙන ඉන්න ඇඳුම් නිල් පාටයි කියලා අර දරුවා ස්කූල් සමග්‍රහණය කරගන්නේ. ඊට පස්සේ ඒක විභජනය කරලා ඊට පස්සේ ෆයිල් කවර් දෙක පෙන්නපුවම තමයි හරියට දරුවා ඒක මේ තේරුම් ගන්න. මේ ඒකට තමයි ප්‍රතියෝජනය කියලා කියන්නේ. හරියටම මේ දෙක වෙන් කරලා අඳුන ගන්න. ජානක සර්. ඔව් සර්. හිතේ ඇදලා තිබිච්ච වැරදි අදහස් ඉවත් කර ගැනීමත් ATM කිව්වොත් ප්‍රතියෝජනය කියලා ගන්න පුළුවන්ද සර්? ගන්න පුළුවන් නේද? ඉගෙනීම තුලින් සර්ගේ හිතේ ඇති වෙලා තියෙනවා යම් කිසි වැරදි අවබෝධයක්. ඉගෙනීම තුලින් ඒක සංවර්ධනය වෙලා ඒ අවබෝධය නැති වෙලා අලුතෙන් අවබෝධයක් සර්ගේ හිතේ අලුතෙන් චිත්‍රයක් රූපයක් ගොඩ නැගීම ප්‍රතියෝජනය කියලා ගන්න පුළුවන්. හරි සර්. thank you sir. excuse me sir. මාර ගන්නේ ක්‍රියාකාරී අවධිය දැන් අපි එකට උදාහරණයක් ගත්තේ පැලතවානකට ගිහින් අපි එක කියලා දෙනවා කියලා. ඊට පස්සේ මේ සංකේතාත්මක අවධියේදී අපි දෘශ්‍ය සංකේත හා වාචික සංකේත කියලා හැටියට මොනවද ගන්න කියලා කියන්න පුළුවන්ද සර්? ප්‍රතිමා රූපී අවධිය. රූප චිත්‍රාසිතව දැක බලා ගන්න ප්‍රමාණවත් වන අවධියනේ ප්‍රතිමා රූපී. ගුවන් විදුලියෙන් රූපවාහිනියෙන් චලන රූප වලින් ඒක ප්‍රශ්නයක් නැහැ. සංකේතාත්මක අවධියේදී අපි ගන්නේ දෘශ්‍ය සංකේත හා වාචික සංකේත. එපා. ඕක කරන්න මම දැන් මෙතන පොඩි එකා මොකක්ද එපා ඕක කරන්න. අන්න වාචික සංකේතයක් දුන්න. දෘශ්‍ය සංකේතයක් මම කියනවා දැන් මෙතන මම ඔන්ලයින් එකක් ඉන්න ඉඳලා මට පෙන්වන්න බෑ මම ඇඟිල්ල දික් කරලා තරවටු කරනවා එපා කියලා. අන්න දෘශ්‍ය සංකේතය. දෘශ්‍ය සංකේතයි වාචික සංකේතයි දැන් හිතන්නකො ටීචර්ගේ උකුලේ ඉන්න පොඩි දරුවට මං කියනවා එපා කියලා. ඇඟිල්ලෙන් පෙන්නනවා එපා කියලා. පුළුවන් දෙයක්ද මේ තේරුම් ගන්න? බෑ. එහෙනම් සංකේතාත්මක අවධිය කියන්නේ දෘශ්‍ය සංකේතයි වාචික සංකේතයි ප්‍රමාණවත්ව තේරුම් ගන්න පුළුවන් අවධියට අපි තමයි කියන්නේ සංකේතාත්මක අවධිය කියලා. රූප චිත්‍රාසිතව දැක බලාගෙන ඒක ප්‍රමාණවත් දැක බලා ගත්තාම තීරණයක් ගන්න ගිනි කන්දක් කියන එක අන්න රූපයක් පෙන්නපුවා රයිට් මේක තමයි ගිනි කන්ද කියලා තේරුම් ගන්න පුළුවන් වයස අවධිය. ඒක තමයි ප්‍රතිමා රූපී අවධිය. ක්‍රියාකාරී අවධිය කියන්නේ සජීවී පරිසරය තුලට අරන් ගිහිල්ලා ඒකෙන් අත්දැකීම ලබා ගත්තාම ඒක තේරුම් ගන්න පුළුවන් අවධිය. ජින් පියාජේ කියන්නේ මේ ජෙරම්ස් බෲනර් කියන්නේ පියාජේට පටහැනිව ඉගෙනුමකට අදාළව ඉගෙනුම අත්දැකීම තීරණය කරන්නේ පුද්ගලයා අත්දැකීම් සම්බන්ධ පසුවන අවධිය අනුවයි කියන එක තමයි ඒකෙන් තීරණය වෙන්නේ. පොඩි දරුවට තරවටු කරාට එයාට තේරෙන්නේ නැහැ. එයා හිතන්නේ ඇඟිල්ල දික් කරනවා කියලා. පොඩි දරුවෙකුට රූපේ පෙන්නුවට උකුලේ ඉන්න දරුවෙකුට එයාට තේරුමක් නැහැ. සමහර විට රූපේ නම් තේරුම් ගන්න පුළුවන් වෙයි. ඒ දරුවට තාවනකට අරන් ගිහින් පෙන්නපුවම සේරම හෙලවෙන දේවල් විතරයි. ඌ වටේ බල බල hina වෙයි. වැඩක් නැහැ. එහෙනම් ක්‍රියාකාරී ප්‍රතිමා රූපී සහ සංකේතාත්මක කියලා මේ එක එක අවධියට ගැලපෙන විදිහට තමයි ඉගෙනීම් අත්දැකීම් දරුවට දෙන්න ඕන. මේක කියන්නේ බෲනර්. excuse me sir. okay. සර් මේ ඒ අත්දැකීම් කීතු ජෙරමිස් බෲනයි එඩ්ගර් ඩේල් කියලා දෙකෙන්ම නම් කරලා තියෙන්නේ ඇයි සර්? නෝට්ස් වලත් එහෙම දීලා තියෙන්නේ. ඩේල්ගේ කේතුව ටීචර් ගත්තාම ඒක මැදින් තව කොටස් ගොඩකට බෙදනවා. අපි ඉදිරියට කතා කරනවා ඒක. හරි.
ඒකදී ඉගෙනුම් ආධාරක අනුව යොදා ගන්න ඉගෙනුම් ආධාරක අනුව ඩේල්ගේ හේතුව ගොඩාක් කොටස් වලට මැදින් බෙදා ගන්න පුළුවන්. මේ ඒ හින්දා තමයි අපි එහෙම කතා කරන්නේ අර දෙන්න මෙයාගේ හේතුවක් විදියට දැන් ඩේල්ගේ අධ්‍යාපන හේතුවේ පහළම තියෙන ඍජු ඵලදායී අධ්‍යක්ීම්, ක්ෂේත්‍ර අධ්‍යාපන කටයුතු වගේ දේවල්. ක්‍රියාකාරී අධ්‍යක්ීම් ප්‍රතිමාරූපී සංකේත තමයි. ඒක බෙදෙනවා ආයේ කොටස් 11කටද කොහෙද. ඊට පස්සේ ඍජු ඵලදායී, උපක්‍රමික සහ නාට්‍යානුසාර අධ්‍යක්ීම් තමයි මෙතන ගන්න ක්‍රියාකාරී අධ්‍යක්ීම් විදියට ඩේල්. ප්‍රතිමාරූපී විදියට ගන්න ආදර්ශන, ක්ෂේත්‍රචාරිකා, ප්‍රදර්ශන භාණ්ඩ, අධ්‍යාපන රූපවාහිනිය, චලචිත්‍ර, ගුවන් විදුලි තැටි පටිගත කිරීම ඔය වාගේ ඒවා. ගුවන් විදුලි අචල චිත්‍ර ඒවා තමයි ප්‍රතිමාරූපී. ඊට පස්සේ සංකේතාත්මක සිම්බොලික් එක්ස්පීරියන්ස් වලට යන්නේ වාචික සහ දෘශ්‍ය ටික. ඒකට ඒකත් තව කොටස් කරලා තියෙනවා. සියලුම මාධ්‍ය අධ්‍යාපන අධ්‍යක්ීම් ලබා ගන්න සියලුම මාධ්‍යයන් මෙතන පෙන්නලා තියෙනවා. නමුත් අතන මේ ජෙරමස් බ්‍රූනගේ තියෙන ප්‍රධාන එක 3කට බෙදලා තමයි මේක තියෙන්නේ. මේ බ්‍රූන්ගේ හේතුවේ මේ උඩම කොටස අර create, evaluate, analyzing, apply, understanding, remember කියලා එහෙමත් එයා බෙදලා තියෙනවා. ඒ කියන්නේ අර ඒක ව්‍යාපෘති වල ගන්න මේ වගේ තියෙන හරය එක එක කොටස් වලට එක එක විදියට අරන් තියෙනවා ටීචර්. ඒකයි එක එක තැන් වල එක එක විදියට කියලා තියෙන්නේ. හේතු ගොඩාක් තියෙනවා. දැන් ඊළඟට අපේ නෝනිස් කතා කරන මේ මොනවද මේ දේශන ශිල්ප ක්‍රමේදී එතනත් හේතුවක් තියෙනවා. එතන තියෙනවා ලෙක්චර් එකක් කරනකොට කොච්චර කාලයක්ද මතක තියාගන්න පුළුවන්, කියවපුවම කොච්චරක්ද, රූපයක් මේ මොක ඔඩියෝ විෂුවල් එකක් බලපුවම කොච්චරක්ද, කරලා පෙන්නපුවම කොච්චරක්ද, ආදර්ශනයක් තිබ්බම සාකච්ඡාවෙන් කොච්චරක්ද, යමක් කරලා ප්‍රැක්ටිකල් එකෙන් අත්දැකීමක් ලැබුවොත් කොච්චරක්ද තියාගන්න පුළුවන්. මොනවා හරි වෙනත් මේ උපක්‍රම යොදාගත්තාම කොච්චරක්ද කියලා එහෙම තියෙනවා. ඒතකොට හේතු ගොඩක් තියෙනවා ඕකේ. ඒක හේතුව එක එක විදියට පාවිච්චි කරලා තියෙනවා. දැන් මේකේ නම් කියන්නේ අර ප්‍රධාන තුන මේවා කරලා දරුවට අත්දැකීම් ලබා දෙන එක බෙදලා තියෙන්නේ ප්‍රධාන කොටස් 3කට මෙතන. ඒකටයි මෙතන හේතුව අරන් තියෙන්නේ. අරයාගේ හේතුව ඊට වැඩි එහා ගිය දෙයක් එක එක කොටසින් කරන ඒවා ගැන එක එක අත්දැකීම් කොහොමද ටික ටික ඉහළට යන්නේ කියන එක එතනින් කියලා දෙනවා. ඒක අපේ මේකෙම ඉදිරි පාඩම, අවසාන පාඩම. ජනක සර් ඔව් පොඩි ප්‍රශ්නයක් අහන්නද? අහන්න දන්න දෙයක් නම් කියන්න. සර් දැන් අපි දැන් බ්‍රූනර්ගේ හේතුව ආධාර කරගෙන ඒක ආධාර කරගන්නේ වයස සීමාවට විතරක්මද සර්? බ්‍රූන කියන්නේ එහෙමයි. ඒ කියන්නේ බ්‍රූන වයස් සීමාවක් නෙමෙයි සර් කියන්නේ. බ්‍රූන මෙතන වයස් සීමාවක් කරනවන්නේ නෑනේ. ඒ අත්දැකීම තියෙන කෙනාට ඒක ග්‍රහණය කරගන්න ලේසි ඉගෙනුම් අත්දැකීම ඒක තියෙන්න ඕන කියන එකයි බ්‍රූන කතා කරන්නේ. ඒ කියන්නේ සර් දැන් හරි සර් දැන් මට භාගයක් ඉගෙන ඉවරදී වුණා. ඒ කියන්නේ අපි දැන් සර් ඔන්ලයින් ඉගෙන ගන්නවා කියමු. දැන් එතනත් අපි වයස නැතුව අපි ගෙලින්ම අර අපිට සංකේතාත්මක දේවල් සංකේතාත්මක අපිට ඉගෙන ගන්න බැරි වෙනවා සර් නේද? ඒ අත්දැකීම අපි මුලින් ලබලා නැතුව තිබුණා නම් සර් අපිට ඒක මේ ඔන්ලයින් කිව්වට අපිට ඒක හරියන්නේ. අපි ඊට පස්සේ අඳුරේ අතගාගෙන ඒක ඉගෙන ගත්තේ. දැන් ඔන්න අපි ඔන්ලයින් කිව්වම දන්නවා මේකට මීට් මේව එකක් හදන්න ඕන, මේක ළමයින්ට යවන්න ඕන, මේමයි කියලා දැන් අපි දන්නවා. හැබැයි කලින් අපිට තිබුණේ නැහැ. ඒකට වයස බලපෑවේ නැහැනේ. ඒ අත්දැකීම අපි කලින් ලබලා තිබුණාද නැද්ද කියන එක විතරයි බැලුවේ. හරි සර්. වයස සීමාවක් එතන බලපාන්නේ නැහැ සර් නේද? වයස කියන්නේ අරයා. පියාජිනේ. ඔව් ගින් පියාජේනේ වයස සීමාවක් කියන්නේ. එයා කියනවනේ ඒක මේ පියාජේට අනුව ඒක කොහොමද කරන්න කියන්නේ. ඒක මුලින්ම අපි කතා කරේ එයා කියනවා අර අවුරුදු මෙච්චරේ ඉඳලා ඒ කියන්නේ ඉන්ද්‍රිය චාලක අවධිය ජින් පියාජේ කියනවා මොකක් හරි ඉගෙනුමක් කරන්න නම් ඉගෙනුම අත්දැකීම තීරණය වෙන්නේ පුද්ගලයාගේ වයස අනුව. පසුවන බුද්ධිය මත කියලා. ඉන්ද්‍රිය චාලක අවධියේදී උපතේ ඉඳලා අවුරුදු 2 දක්වා పూర్ව ක්‍රියාකාරී, සංයුක්ත ක්‍රියාකාරී, වියුක්ත ක්‍රියාකාරී කියලා කියනවා. එතකොට මේ සංයුක්ත ක්‍රියාකාරී එනකම්
ඒ කියන්නේ ඉන්ද්‍රිය චාලක පූර්ව ක්‍රියාකාරී සංයුක්ත ක්‍රියාකාරී තත්වයට එනකන් සංයුක්ත අත්දැකීම් ලබා දීලා තමයි උගන්වන්න ඕන. හැකිතරම් ඉගෙනුම් ආධාරක භාවිත පොඩි පන්ති වලට අපි හැම දෙයක්ම පෙන්නනේ උගන්වන්නේ. එතකොට මෙයාලට සංරක්ෂණය කරලා හඳුන ගන්න බෑනේ. එකම බරින් යුතු මැටි බෝලා වලින් එක එක නිර්මාණ කරලා සර් කෝකද ලොකු එක කිව්වොත් දිගින් වැඩි එක ලොකුයි කියනවා. නමුත් මේකේ බර සමානයි කියලා මෙයාලට හිතා ගන්න බෑනේ. ඒකයි යා කියන්නේ. බ්‍රූන කියන්නේ ඒකේ අනිත් පැත්ත. ජින් පියාජේට පටහැනි මතයක් තමයි බ්‍රූන ඉදිරිපත් කරන්නේ. ඉගෙනුම් අත්දැකීම් තීරණය වෙන්නේ පුද්ගලයාගේ අත්දැකීම් සම්බන්ධ පසුවන අත්දැකීම් අවධිය අනුවයි කියලා තමයි යා කියන්නේ. ක්‍රියාකාරී අවධිය කියන්නේ සජීවී පරිසරයක් තුළ සජීවී ආකාරයෙන්ම ලබන අත්දැකීම ලැබලා තියෙනවා නම් එයාට ටක් ගාලා ග්‍රහණය කරගන්න. මූදුර ඇල්ල පහගලා තියනවා වෙරළ කිව්ව ගමන් ඔළුවට මැවෙනවා කියනවා. ප්‍රතිමා රූපී අවධිය කියන්නේ රූප චිත්‍ර ආසිතව දැකක බලාගත්තාම මේක ප්‍රමාණවත් කියනවා බ්‍රූන. කලින් අත්දැකීම ලැබලා තියෙන හින්දා. සංකේතාත්මක කියන්නේ මූද කියපු ගමන් ඒ අත්දැකීම ඕන තරම් යන එන ගමනුත් දකින්න හින්දා අය වැඩි කතාවක් නෑ. ඒ කියපු ගමන් වෙරළේ රූප සටහන ඔළුවේ මැවෙනවලු. ස්කිමා හැදෙනවලු. ඒක තමයි මෙයා කියන්නේ. එතකොට බ්‍රූනට අනුවයි පියාජේට අනුවයි මේ දෙක පරස්පර විරෝධී. පැහැදිලි ස්තුතියි සර්. අපි තව චුට්ටක් මේකට ඉදිරියට ගියාපුවම දැන් ඉගැන්වීමක් කොහොමද කරන්න කිව්වහම ඉගැන්වීමට පෙර අවස්ථාව මොනවද අනුගමනය කරන්න ඕන පියවර කියලා ගුරුවරුන්ට පොඩ්ඩක් කියලා දීලා තියෙනවා මේ නිබන්ධ. ඉගැන්වීමට පෙර අවස්ථාව සංවිධානයේදී වැදගත් පියවර කවරේද? එතකොට මේකේ තක්සේරුවක් ගැන කතා කරලා තියෙනවා. ඉගැන්වීමට පෙර මූලික තක්සේරුවක් කරන්න ඕන කියලා. මෙතනදී තක්සේරුව කරන්න ඕන දරුවාගේ මේ මම දැන් උගන්වනවා මගේ විෂයෙන් ගත්තොත් බිම් සැකසීමේ උපකරණ. එතකොට මම බලන්න ඕන උගන්වන්න කලින් දරුවා බිම් සැකසීම ගැන මොනවද දන්නේ කියලා මට තක්සේරු කරගන්න වෙනවා. ඒ හින්දා ඔයාලා බිම් සැකසීම ගැන මොනවද දන්නේ මගේ දරුවෝ මට කියන්නකෝ කියලා. එතකොට කියනවා අපේ ගෙදර නගුලක් තියෙනවා මොනවා හරි ඔන්න ඉතින් ටිකක් එනවා. ඒකේ තමයි තක්සේරුව කියන්නේ. එතකොට ඉගැන්වීමට පෙර මූලික තක්සේරුවක් කරන්න ඕන ශිෂ්‍යයා සමාජ ආර්ථික පරිසරයේ පංචේන්ද්‍රිය ක්‍රියාකාරීත්වය ශිෂ්‍යයා ගැන මේ සාධක කියන්නේ මම සංවේදන හැකියාව පූර්ව අත්දැකීම් අදහස් අපේක්ෂා බලාපොරොත්තු ආකල්ප මනස්කල්පණය මෙන්න මේවා ගැන තක්සේරුවක් කරගන්න ඕන. ඊට පස්සේ විෂයාන්තර්ගත ආශ්‍රිත සාධක ගැන තක්සේරුවක් කරගන්න ඕන. ඉගැන්විය යුත්තේ මොනවාද කියලා. ප්‍රජානනද ආවේදනද මනෝචාලකාංශයන්ටද මම වැඩියෙන්ම කතා කරන්න කියලා ගුරුවරයා තීරණය කරගන්න ඕන. ජීවිතයකට වෘත්තියකට උසස් අධ්‍යාපනයකට සීමා නම් පාඩම් වල අරමුණු වෙනස් වෙන්න ඕන ගැඹුරු වෙන්න ඕන. එකේ පන්තියකට එහෙම කියලා දීලා වැඩක් නැහැ. එහෙනම් දෙන ලබන අත්දැකීම් ක්‍රියාකාරීවද ප්‍රතිමාරූපීවද සංකේතාත්මකද කියන එක ගුරුවරයා ඒ අනුව වයස් කාණ්ඩ අනුව තීරණය කරගෙන ඉන්න ඕන. එතන අන්න වයස් කාණ්ඩ යනකොට එතන යනවා පියාජේ. ඊට පස්සේ තිබෙන සම්පත් ගැන ඉගෙනුම් පරිසර සාධක ගැන පොඩ්ඩක් බලන්න. කාලේ කොච්චරද මට මේක උගන්වන්න තියෙන්නේ. පොතපත්, විෂයමාලා ද්‍රව්‍ය ගුරු මාර්ගෝපදේශ සංග්‍රහය, පෙළපොත්, විෂය නිර්දේශ, නිර්දිෂ්ට ග්‍රන්ථ මොනවද තියෙන්නේ කියන එක බලන්න ඕන. ඉගන්වන්න කලින් ගුරුවරයා. උපකරණ ඉගෙනුම් ආධාරක ලැබ් එකේ මොනවද තියෙන්නේ? මට හදන්න පුළුවන් මේ පාඩමට මොනවද කියන එක ගුරුවරයා තුල ජනිත වෙන්න ඕන. ගුරුවරයා ගැන තීරණයක් ගන්න ඕන. මට මේ දැනුම ඇද්ද මේක? දැනුම හා හැකියාව මගේ ඇද්ද? විෂය ප්‍රවීණතාවය ඇද්ද මේක ගැන? මං IT ටීචර් හම්බෙලා මේක ගැන තවදුරටත් අහගන්න ඕනද? විෂය ඉගැන්වීම ආශ්‍රිත උචිත ක්‍රමවේද මොනවද? මොනවද මම මේකට ගන්න උපාය මාර්ග? ඵලදායී භාවිතය මොකද්ද? වෘත්තීය නිපුණතාවය මගින් කොහොමද මම මේක කරන්නේ? එතකොට විෂය ප්‍රවීණතාවය අපිට ගන්න පුළුවන් සිරස් විෂය මාලාව. තිරස් විෂය මාලාව හා කාලයේන සිදුවීම් ආශ්‍රයෙන් අපිට ගන්න පුළුවන්. විෂය ප්‍රවීණතාවය දැනුම හා හැකියාව. සිරස් කියන්නේ සුළුසුළුඟ ගැන උගන්වනවා නම් 6 පන්තියට උගන්වපු විදියට 10 පන්තියට උගන්වලා හරියන්නේ නැහැනේ. උසස් පෙළ ඊටත් වැඩිය විද්‍යානුකූලව උගන්වන්න වෙනවා. දරුවගේ බුද්ධි මට්ටම අනුව උගන්වන්න වෙනවා. තිරස් විෂය මාලාව කියන්නේ ශ්‍රේණි මට්ටමක මට මගේ මට්ටමේ තියෙන්න ඕන.
පරිසරය හා විවිධ විෂයන්ගේ විවිධ මේ විෂයන්ගේ අටේ පන්තියට මේ පරිසරය හා එහෙම නැත්නම් පරිසරය හිතන්න පරිසරයට හානි වෙන ක්‍රම තියෙනවා කියලා අටේ පන්ති උගන්වන්න. එතකොට විද්‍යා ගුරුවරයාට අදාළ දේ නෙමෙයිනේ මම උගන්වන්නේ. මම ඉතිහාසයේ මොනවද මේ මොකක් හරි මම x කියන විෂය කරනවා නම් y කියන ගුරුවරයාට අවශ්‍ය විදියට නෙමෙයි මම උගන්වන්නේ. මම උගන්වන්න ඕනේ මට ඕන දේ විදියට. එතකොට ඒක තමයි තිරස් විෂය මාලාව කියන්නේ. විද්‍යාවට අදාළ හරබර ඇතිව එහෙම උගන්වන්න ඕනේ නැහැ මම උගන්වන්න ඕනේ නිකන් ඒ ගැන සංකල්පේ. කාලීන සිදුවීම් අදාළ කරගන්නවා කියන්නේ විද්‍යාවේදී අපි උෂ්ණත්වමානවල ක්‍රියාකාරීත්වයේ උෂ්ණත්වය මේ මිනිහාගේ ක්‍රියාකාරීත්වයට කොහොමද බලපාන්නේ කියන එක උගන්වනවා. එතකොට කලින් දිනේ නිවුස් වලට පෙන්නනවා ඉන්දියාවේ උෂ්ණත්වයෙන් පාරවල් ගානේ මිනිස්සු මැරිලා වැටෙනවා. අන්න ඒක පාදක කරගෙන මම කාලීන සිදුවීමකට අදාළ කරගෙන මම විෂය ප්‍රවීණතාවය දරුවන්ට දෙන්නවා. එහෙනම් තිරස් විෂය මාලාව හා කාලීන සිදුවීම් අදාළත්ව කරගෙන අපිට දැනුම හා හැකියා ගුරුවරයාට පුළුවන් දරුවගේ වර්ධනය කරන්න. ඒත් එක්කම සැලසුම් කරන්න ඕන, ප්ලෑන් කරන්න ඕන. දැන් ඇසෙස්මන්ට් එකක් කරා මම ගැන කොහොමද දරුවගේ මානසික මට්ටම් මොනවද, ඉගන්නන්නේ මොනවද මට තියෙන සම්පත් ඔන්න මම ප්ලෑන් කරලා තියෙනවා. දැන් මම ඇසෙස් කරලා තියෙන්නේ. මම දැන් ප්ලෑන් කරනවා. අරමුණු මොනවද? ඉගෙනුම් අත්දැකීම් මොනවද? අන්තර්ගතයට මොනවද දාන්නේ? ඉගැන්වීමේ ක්‍රමය මොකක්ද? ඉගැන්වීම උපකරණ මොනවද භාවිතා කරන්නේ? ඒවට කොහොමද ප්ලෑන් කරන්නේ? සහ ඇගීම කොහොමද කරන්නේ? උගන්ලා ඉවරලා සම්භවනද සම්පින්ඩිත ඇගීමක්ද මම කරන්නේ කියලා මම තේරුම් ගන්න. දැන් මම උගන්වනවා නම් මම ඉස්සරලාම පාඩමට කලින් ඔයාලා මොනවද දන්නේ බිම් සැකසීම ගැන කරගෙන යනකොටත් කියනවා අහනවා. දැන් මම මේ කියලා දුන්නේ වගේ මොනවද ප්‍රාථමික බිම් සැකසීමේ එහෙනම් උපකරණ. පාඩම අවසානයේ කියනවා බිම් සැකසීමේ උපකරණ එහෙනම් මට වර්ගීකරණය කරලා දක්වන්න. මම මුළු පාඩම තුලම අන්න මම ඇගීම සිද්ධ කරනවා. එහෙමනම් දිවෙන පාඩම තුලම කරන ඇගීමට මොකද්ද අපි කියන්නේ? භවනද පින්ඩිතද? සම්භවන. සම්පින්ඩිත කියලා කියන්නේ පින්ඩපාතේ අපි ස්වාමීන් වහන්සේලාට පූජා කරන්නේ විවුවම් පස්සේ. ඒක හොඳට මතක තියාගන්න. පින්ඩිත කියලා කියන්නේ එහෙනම් පසුව කරන එක. භවන කියන්නේ කරගෙන යන අතරතුර සිද්ධ වෙන දේවල්. එතකොට ඊට පස්සේ ඉගැන්වීම ක්‍රියාත්මක වන ඉගැන්වීමක් ක්‍රියාත්මක වන අවස්ථාවේ කරන්න ඕනේ අපි මොනවද? මේක කළමනාකරණය කරන්න ඕන. විෂය අදාළ විෂය ඉගැන්වීම කළමනාකරණය කරන්න ඕන. කලින් දරුවන්ගේ තියෙන අත්දැකීම් ඒවා උකහාගෙන සංවිධානය කරලා නව අත්දැකීම් ඒවට දීලා උචිත ඉගෙනුම් උපකරණ භාවිතා කරලා ඵලදායීව මෙන්න මේ ඉගෙනුම් කළමනාකරණය කරලා දෙන්න ඕන දරුවට. පන්ති කළමනාකරණයක් කරන්න ඕන. දරුවා කළමනාකරණය කරලා හරියන්නේ නැහැ. විෂය ඉගෙනීම පිළිබඳව කළමනාකරණය කරලා හරියන්නේ නැහැ. පන්ති කළමනාකරණය කරුවේ නැත්නම් අල්ලපු පන්ති ඇවිල්ලා ටීචර් ඇවිල්ලා බයිනවා මොකද කරන්න කියලා. ගුරු පෞරුෂය තියා ගන්න ඕන. ගුරු කතනය, විනය, කාල කළමනාකරණය, ඉගෙනීමට පෙළඹවීම, ඉගෙනීම පිළිබඳ ධනාත්මක ආකල්ප ඇති කිරීම කියන පන්ති කළමනාකරණ කටයුතු කරන ගුරුවරයා කොච්චර ඉගෙනුවත් වැඩක් නැහැ. පන්තිය හූ කියනවනම් ඉස්කෝලෙන් ප්‍රශ්න එනවා. ගුරු පෞරුෂය නැහැ කියලා තමයි එතනින් පිළිගන්නේ. ගුරුවරයා පන්තියේ පිටිපස්සට ඇහෙන්න කතා කරගන්න බැයි නම් කතන හැකියාව නැත්තම් කොච්චර උගන්නන්න දක්ෂ වුණත් වැඩක් නැහැ. ගුරුවරයා විනයක් නැත්තම් ගුරුවරයා ඉස්කෝලේ යන ගමන් එහා පැත්තේ ගිහිල්ලා තව එක්කෙනෙකුගේ කරේ එලිලා ඉස්කෝලෙන් පිට යනවා නම් වැඩක් නැහැ. පන්තිය කළමනාකරණය කරගන්න බැරුව යනවා. දරුවෝ ඊට එහා යයි. එහෙනම් කාලය ගුරුවරයා අනිත් කෙනාගේ කාලය උදුරා ගන්නවා නම් විද්‍යා මිස් ඊළඟට ඉන්නේ මම විද්‍යා මිස්ගේ පීරියඩ් එකේ විනාඩි 15ක් අරගෙන. එහෙමනම් මගේ කළමනාකරණය දුර්වලයි. දරුවන් ඉගෙනීමට පෙළඹෙන්නේ නැත්තම් මං එනකොට මගේ විෂයට টয়ලට් එකට ගිහින් අහය වහගෙන ඉන්නවා නම් දරුවෝ මගේ කළමනාකරණය දුර්වලයි. නම් මම මොකක් හරි මේකට අනුගමනය කරන්න ඕන. ගණන් එපා නම් ගණන් දුර්වලයි නම් ළමයි මං net එකේ දැක්කා චක්‍රේ පාඩම් කරන අස කෙනෙක් කවියක් කිය නට විනාඩි ගානෙන් චක්‍රේ දරුවෝ කොච්චර ආසාවෙන් බලයිද. එමත් නැත්තම් තමන්ගේ නීරස පාඩමක් නම් හදන්න ස්ලයිඩ් ටික ප්‍රසන්ටේෂන් වලින් දෙන්න.
දරුවෝ ගොඩාක් උනන්දුවෙන් බලාගෙන ඉන්නේ. එහෙම නැත්නම් අර සජීවීකරණ අධ්‍යක්ීමක් මාර්ගෙන් පාඩමට පිවිසෙන්න දරුවෝ කැමැත්තෙන් ඒ. අපි කවිල සර්ගේ ලෙක්චර්ස් අහන්න කැමති හැමදාම අලුත් දෙයක් අලුත් වාක්‍යයක් අපිට දෙනවා. අලුත් මුහුණුවරක් දෙනවා. ඉතින් අපි හරි ආසාවෙන් ඒකට සම්බන්ධ වෙනවා. අලුත් විදිහට එන්නේ. සර් අද කොණ්ඩේ පීරලා આવොත් හෙට ජෙල් ගාලා එන්න. අලුත් විදිහකට සර් කොහොමද කියලා බලන්නත් එක්කෙනවා. බලන්නකෝ ගුරු පෞරුෂය. ඒත් එක්කම ඉගෙනීම පිළිබඳ ධනාත්මක ආකල්ප ඇති කරන්න ඕන. පුතේ පොතපත කියවපුවම මම උගන්වුවේ මොනවද මේ? දොඩංගෙනියකට ඇල්පෙනෙත් එකකින් යනවා. මීට වැඩිය ගොඩාක් දේවල් එළිය තියෙනවා ඉගෙන ගන්න. චුට්ටක් කියවලා බලන්න කිව්වොත් දාරුවෝ කියවනවා හොගාලා. අද දරුවන්ට වෙලා තියෙන්නේ කියවන්න වෙලාවක් නැතිකම. මෙන්න මේවා ටික එහෙනම් ඉගෙනීමේ ක්‍රියාත්මක වන අවස්ථාවේ කරන්න ඕනේ අපි විෂය ඉගෙනීම කළමනාකරණය කරනවාට අමතරව පන්ති කාමර කළමනාකරණය ගැනත් බලන්න ඕනේ. ඉගෙනුවන් පස්සේ මොකද කරන්නේ? යන්නම් මං ආයිබෝවන් කියලා යනවද? නෑ. දරුවෝ ඇගීමට ලක් කරන්න ඕනේ. ශිෂ්‍ය සාධනය බලන්න ඕන. ශිෂ්‍ය සාධනය බැලුවොත් අන්න මම ප්‍රශ්න ටිකක් අහනවා. මං අහනවා එහෙනම් දුතික බිම් සැකසීමේ උපකරණ මොනවද කියලා මට කියන්න කියලා. මම ඊට පස්සේ යනකොට මට සරසර ගාලා උත්තර ටික දෙනවා නම් මම දන්නවා රයිට් අද දවසේ මම සාර්ථකයි කියලා. ගුරුවරයාගේ සාර්ථකත්වය මැනගන්න පුළුවන්. ඉගෙනු විෂය අන්තර්ගතය ගැන සෑහීමකටපත් වෙන්න පුළුවන්. යොදාගත්ත ක්‍රමවේදේ හරියට හරි මම මේ දාපු ක්‍රමේ නියමයි මේක උගන්වන්න කියන එක Tamanට අභිමානයක් වෙනවා. භාවිත කරපු ඉගෙනුම් ආධාරක තවදුරටත් සංවර්ධනය විය යුතුද කියන එක. මේ ප්‍රමාණවත්ද කියන එක ගුරුවරයාට දරුවන්ගේ ඇගීම තුලින් ශිෂ්‍ය සාධනය තුලින් අපිට ඉඟියක් දෙනවා. ප්‍රතිපෝෂණය කරන්න පුළුවන්. අපේක්ෂිත සාධනයට ළඟා වෙලා නැහැ කියලා අපිට දැනුණොත් ඉගෙනුම්ලාභීන්ට තල්ලු කරන්න පුළුවන් මොකක් හරි හොයන්න කියලා. ප්‍රතිපෝෂණයක් දෙන්න පුළුවන්. ඒත් එක්කම ප්‍රතිකාරය ගැනීමක් සංවිධානය රිමෙඩියල් ටීචිං කියලා කියන ප්‍රතිකාරය ගැනීමක් සංවිධානය කරන්න පුළුවන්. සරල පියවර ආශ්‍රය කරගෙන ආකර්ෂණීය ඉගෙනුම් ක්‍රියාකාරකමක් සංවර්ධනය කරලා දෙන්න පුළුවන්. එතකොට ඉගෙනීමෙන් පසු එහෙනම් අපි ඇගීම ප්‍රතිපෝෂණය සහ ප්‍රතිකාරය වැඩසටහන් ක්‍රියාත්මක කරන්න වෙනවා. උගන්නලා ආයිබෝවන් කියලා යන්න බෑ අපිට ගුරුවරයෙක් විදියට. මේවා අපි අතින් කෙරෙනවද කියලා බලන්න. ඩිප්ලෝමා එක නම් අපිට හම්බ වෙයි. අපේ සාර ධර්ම වලට මේවා ටික එකතු කරගන්න ඕන. අපි මේවා කරනවද කියලා බලන්න. අපිට මේවා කරන්න කාලය කළමනාකරණය කරගන්න පුළුවන්ද කියන එක බලන්න. මේ කතා කරන මටත් ගොඩක් දුරට 70%ක් මේක කරන්න අපහසු වෙනවා. බොහොම කලාතුරකින් තමයි මමත් කරන්නේ. ඉතින් අපි මේවා තමයි සංවර්ධනය කරගන්න වෙන්නේ. ඒත් එක්කම ඉගෙනීම් ක්‍රමේ විවිධතා තියෙනවා. විශාල කණ්ඩායමකට ඉගන්වන්න ඕන. දැන් අපි 400ක් විශ්වවිද්‍යාලවල උගන්වනකොට ගොඩක් පිරිසක් ඉන්නවා. අපි ඒ වාගේ වෙලාවට කොහොමද උගන්වන්නේ? ටීචර් ගොඩාක් කියවනවා. ළමයි ටිකක් කතා කරනවා. අහන ප්‍රශ්නකට උත්තර දෙනවා. එහෙනම් ටීචර් තමයි බෙදා හරින්නේ ඩිස්ට්‍රිබියුටර් ටීචර් වෙනවා. කුඩා කණ්ඩායම් වලදී අන්න ටීචර්ත් කතා කරනවා, දරුවනුත් කතා කරනවා. දරුවෝ කතා කරන්න ගන්න පුළුවන්. අපේ පොඩි සබ්ජෙක්ට් උගන්වනකොට අපිට බ්‍රේක් අවුට් ක්ලාස් රූම් වලට දාලා අපිව කතා කෙරෙව්වා. මතක ඇති. ලොකු ලෙක්චර්ස් යනකොට EME වාගේ යනකොට අපිට සර්ලා ඉගන්නුවා. දේශන විදිහට ගියේ. සමහර වෙලාවට සාකච්ඡා කරා. දේශන සාකච්ඡා ක්‍රමයට කුඩා කණ්ඩායම් ගියා. පුද්ගලික ඉගැන්වීම් වලදී හිතන්නකෝ අපේ ටියුෂන් කරන සර්ලා මිස්ලා ඇතිනේ. දරුවට ෆේස් ටු ෆේස් උගන්වන්නේ. දරුවගෙනුත් අහනවා අපිත් කියනවා, දරුවගෙනුත් අහනවා අපිත් කියනවා. දෙපැත්තම සමාන වෙනවා. ඊට පස්සේ හවුල් ඉගැන්වීම් වලදී ටීචර්ලා ගොඩක් දෙනෙක් කුඩා හරි ලොකු කණ්ඩායමකට හරි උගන්වනවා. හවුල් ඉගෙනීම. සමාජයට දරුවෝ එකට දාලා උගන්වන සිස්ටම් තියෙනවා වෙන වෙන රටවල. අපේ පන්තියේ අපි ටීචර්ලා ගොඩක් දෙනෙක් ලොකු කණ්ඩායමකට 40ක් වගේ කණ්ඩායමකට පීරියඩ් බෙදලා උගන්වනවා. හවුල් ඉගැන්වීම. ඒකත් එක්ක බහුශ්‍රේණී ඉගැන්වීම. පන්ති කීපයක් එකට දාලා උගන්වන මම අර කියපු ක්‍රමය බහුශ්‍රේණී ඉගැන්වීම. ඒ කියන්නේ එතකොට එතන තියෙන ප්‍රයෝජනයක් තියෙනවා. ලොකු පන්ති වල දරුවෝ ඉන්න හින්දා බැරි පොඩි පන්ති වල ළමයින්ට තේරුම් නැත්තම් ලොකු අයගෙන් අහගන්න පුළුවන්. හැබැයි ලංකාවේ ඕක පටන් ගත්තොත් වෙන්නේ අනිත් පැත්ත. ලොකු අයගේ තියෙන ජර මරකම් ඔක්කොම පොඩි උන්ට එන එක තමයි ඕකෙන් වෙන්නේ. ඔන්න ඔය ටික තමයි අපිට පළවෙනි දවස තුල අවසන් කරන්න තියෙන කොටස. ඒත් එක්කම ඊළඟට අපිට පටන් ගන්න තියෙනවා නෝනිස්සගේ ගුරු කේන්ද්‍රීය ඉගෙනීම් ක්‍රම. ගුරු කේන්ද්‍රීය ගුරුවරයා කේන්ද්‍ර කරගත් ක්‍රම කීපයක් තමයි මෙතන කියන්නේ. ශිෂ්‍ය කේන්ද්‍රීයයි ගුරු කේන්ද්‍රීයයි. සරල රේඛාවක් ගැහුවොත් රේඛාව එක පැත්තක තියෙනවා
ගුරු කේන්ද්‍රීය, අනිත් පැත්තේ තියෙනවා ශිෂ්‍ය කේන්ද්‍රීය. මේ දෙක මැද කොටසක් තියෙනවා. මැද කොටස තමයි අධ්‍යාපන ක්ෂේත්‍රය අපිට පාවිච්චි කරන්න උපදෙස් දෙන්නේ. ඒක තමයි හොඳයි කියන්නේ. ගුරුවරයා අඩුවෙන් කතා කරලා ශිෂ්‍යයාට වැඩි වැඩක් කරන්න දෙන්න කියන එකක් තමයි. ශිෂ්‍ය කේන්ද්‍රීයම වුණොත් ඒ වගේ අවාසි තියෙනවා. දරුවා නොමග ගියොත් ගියාමයි. ගුරුවරයාගේ අඩු කතාව හින්දා. එහෙනම් ගුරුවරයා අඩුවෙන් කතා කරලා මග පෙන්වීම අනාවරණ ක්‍රමයේ යටතේ උගන්වන්න කියන දේ තමයි අදට පද්ධතියට ගොඩක් ඇවිල්ලා. දැන් මේවත් තව වෙනස් වෙවි ඉදිරියට එනවා. එහෙනම් අපි බලමු දේශන ක්‍රම ශිල්පය ගැන. දේශන ක්‍රම ශිල්පය. දේශන ක්‍රම ශිල්පය. දේශන ක්‍රම ශිල්පය කියන්නේ මේක වාචික ඉදිරිපත් කිරීමක්, ගුරු කේන්ද්‍රීය ඉගෙනීමක්, ඉගෙනුමක් සිදුවීමට වාචිකව සකස් කරගන්න ඉගෙනුම් ක්‍රමවේදයකට අපි කියනවා දේශන ක්‍රමයක් කියලා. එතකොට මේක වර්තමාන පාසල් පද්ධතියේ විශ්වවිද්‍යාල උසස් අධ්‍යාපන ආයතනවලත් වැඩියෙන්ම යොදා ගන්න ක්‍රමයක් විදිහට සඳහන් වෙනවා. ඒත් එක්කම ඒකපාර්ශවීය සංනිවේදනයක් තියෙනවා. දැන් තොරතුරු අදහස් න්‍යායන් කාර්යක්ෂමව වෙනම සිත් අද ගන්නා සුළු ආකාරයෙන් ඉදිරිපත් කරන්න දේශන ක්‍රමේදී හැකියාවක් ලැබෙනවා. ඒත් එක්කම මොකක්ද දාන්න ඕකද කැඩුවේ. හරි. ඒත් එක්කම ඊට පස්සේ මේකෙදී ගුරුවරයෙක් තමන්ගේ විෂය ක්ෂේත්‍රයේ තියෙන විෂය කරුණු වාචික විදිහට සංනිවේදනය කිරීම තමයි මේකදී වෙන්නේ. ඉදිරිපත් කරන කෙනාගේ කතිකත්වය, එයාගේ පළපුරුද්ද, ඒත් එක්කම යොදා ගන්න අත්දැකීම් වල සුවිශේෂී යෝග්‍යතාවය දේශන ක්‍රමයට මහා පිටුවහලක් දක්වනවා. එතකොට දේශන ක්‍රමයේ මේ භාවිතයෙන් වඩා ඉහළ මට්ටමේ ප්‍රජානන හා ආවේදන ක්ෂේත්‍රයේ අරමුණු වලට ලං වෙන්න පුළුවන්. හැබැයි මනෝචාලක අරමුණු වලට ලං වෙන්න නම් බෑ. දේශන ක්‍රමයේදී අර දරුවෙකුට කරලා හුරුවක් ඇති වෙන්නේ නැහැ. ඒ හින්දා මනෝචාලක අරමුණු ළඟා කරගන්න අමාරුයි. දේශන ක්‍රමයේ භාවිතා කරන්නේ ගණිතය, විද්‍යාව, ස්වභාවික විද්‍යාව වාගේ විෂයන් වලට හොඳින් පෙළ ගැස්වීම, ඉදිරිපත් කිරීම සඳහා මේක ගොඩාක් භාවිතා වෙනවා. එතකොට මේකේ තියෙනවා වාසි ටිකක්. දේශන ක්‍රමේ වාසි ටිකක් තියෙනවා. මොනවද මේ වාසි? පිරිවැය අඩුයි. පිරිවැය අඩුවෙන් වැය වෙන්නේ. ඒත් එකම ඉතා පහසුවෙන් සංකල්ප අනුක්‍රමිකව ලබා දෙන්න පුළුවන්. කතා කරන දේ හොඳින් පෙළගස්සලා දරුවන්ට දෙන්න පුළුවන්. විශාල කරුණු ප්‍රමාණයක් සාරාංශ කරන්න පුළුවන්. ගොඩාක් විශාල කරුණු ප්‍රමාණයක් ඉදිරිපත් කරන්න පුළුවන්. ගුරු කේන්ද්‍රීය ලක්ෂණ වැඩි හින්දා පන්ති කාමර පාලනය කෙලීම ගුරුවරයාගේ අතට ගන්න පුළුවන්. ගුරු කේන්ද්‍රීයනේ වැඩි, පාලනය තනි කර නතු කර ගන්න පුළුවන් ගුරුවරයාට. මේකේ මේ විදිහට සහභාගී වෙන්න දරුවෝ ගොඩාක් දෙනෙකුට බහුතරයකට පුරුවක් තියෙනවා. මේ ක්‍රමයට තමයි පුරුදු වෙලා ඉන්නේ. උගන්නගෙන යනකොට දේශනය කරගෙන යනකොට අපහැදිලි තැනක් තිබුණොත් ටක් ගාලා අත උස්සලා එතනින් මේක නිවැරදි කරගන්න හැකියාව තියෙනවා. පාඩම සංවිධානය කරනකොට උගන්වන කෙනාගේ අත්දැකීම් මත පාඩම සංවිධානය කරගන්න පුළුවන්. එතකොට බොහොම රසවත් විදියට මේක හදා ගන්න පුළුවන්. තමන්ගේ අත්දැකීම් මේකට යොදාගත්තා. දරුවගේ ඉන්න මට්ටම අනුව පාඩම සංවිධානය කරන්න පුළුවන්. දරුවගේ මට්ටම තේරුම් අරගෙන. ප්‍රශ්න කර ළමයින්ගේ විවිධත්වය අනුව පාඩම සංවිධානය කරන්න පුළුවන්. දරුවන්ගේ විවිධත්වය අනුව ප්‍රශ්න කරමින් පාඩම සංවිධානය කරන්න පුළුවන්. මේ වර්තමාන ලෝකයේ පවතින අලුත්ම පර්යේෂණ අත්දැකීම් ක්‍රම උපයෝගී කරගෙන දේශන මෙහෙවන්න පුළුවන්. ඔය වර්තමාන ඉදිරිපත් කරන්න භාවිතා කරන මෘදුකාංග, අක්ෂර, චිත්‍ර, ප්‍රස්තාර, කෙටි චිත්‍රපට මේවට ඇතුළත් කරගන්න පුළුවන් දේශන ඉදිරිපත් කරනකොට.
ඔය අපිට ලෙක්චර්ස් කරනකොට Zoom එකේ අර Google එකෙන් ඇදලා දාන්න. ඒ විදිහට කරන්න පුළුවන්. දේශන වලින් තව මුද්‍රිත මාධ්‍යයන්ගෙන් ලැබීමට කල්ගත වන සංකල්ප විශේෂ කරුණු ඉදිරිපත් කරන්න අවස්ථාව තියෙනවා. මේ අලුත් තාක්ෂණයෙන් හඳුන්ලා දීලා තියෙන මෙවලම් තියෙනවා. ඒ මයික් එහෙම. රෙකෝඩර්ස්. අන්න ඒවා එහෙම නැත්නම් ස්මාර්ට් තිර ඔන්නව භාවිතා කරලා නවතම අධ්‍යාපන තාක්ෂණික මෙවලම් සහ උපකරණ භාවිතා කරලා වඩාත් හොඳ දේශනයක් පැවැත්වීමේ හැකියාව තියෙනවා. විවිධ මූලාශ්‍රයන්ගෙන් ලබාගත් අලුත් තොරතුරු සංකලනය කරලා දේශන මගින් සපය ගන්න දරුවන්ට ඉදිරිපත් කරන්න හැකියාව ලැබෙනවා. විශාල දරුව ප්‍රමාණයක් ඉන්නවා නම් කරන්න තියෙන හොඳම ක්‍රමය දේශන ක්‍රම. මෙන්න මේ වාගේ කියපු වාසි ගොඩාක් තියෙනවා දේශන ක්‍රම. එතකොට දේශන ක්‍රමයේ අවාසිත් තියෙනවා. ඔව් ටීචර්. කියන්න. පොඩි බාධා කිරීමක් කරනවා මේ කට්ටිය දන්නවත් ඇති අද රෑ 10 ඉඳන් ලොක්ඩවුන් කරලා කියලා නිවුස් එකක් ගියා සර්. අර පොත් එහෙම ගත්තේ නැති කවුරුම හරි කෙනෙක් ඉන්නවා නම් දන්නේ නැති ඒකයි මම පොඩ්ඩක් මතක් කිරීමක් කරේ. ඔව් අද රෑ 10 ඉඳන් ලොක්ඩවුන් කතාවක් කියනවා ඒත් එකම මතයක් යනවා රජයේ සේවකින්ගේ පඩියෙන් 50%යි ගෙවන්නේ කියන එක. දන්නේ නැති කෙනෙක් හදිස්සි ඉන්නවනම් අපේ දුෂ්කරතාවයක් එයි. නමුත් ඉතින් අපි අනේ අපේ ටීචර්ලා මේ මට නම් හිතෙනවා ටීචර් මගේ පුද්ගලික මතය මේක සතියක් එකමාරක් ආපස්සට අපේ ප්‍රෝග්‍රෑම් එක යයිදෝ කියන සැකයක් මට තියෙනවා.